හරි මේ එතකොට දරුවෝ මේ අද අපිට පටන් ගන්න තියෙන්නේ ඔයාලගේ පුතේ මේ දෙවෙනි පාඩම. හරි අද මේ වැස්සත් එක්ක ගොඩක් වැඩේ අවුල් වෙලා තියෙනවානේ. වැස්සත් එක්ක වැඩේ ටිකක් අවුල් වෙලා තියෙනවා. එතකොට අපිට නමුත් අර වෙලාවත් එක්ක මේ පන්දි නොකර බැරි කේස් එකක් තමයි. හරි මොකද මේ ඔයාලට ලොකු කාල සීමාවක් නැහැ නේද එක්සෑම් එකට. ඒ නිසා අපිට අර මොන සිටුේෂන් එකක දුනත් පන්තිය කරන්න වෙනවා. හරි ඒක කමන්නේ. මම ඔයාලට මෙහෙම කියන්නම් ගිය සතියේ අපි මේ ටියුට් එක ඉවර කරානේ. නිෂ්පාදනය කියා මායිම් වක්‍ර ගිය සතියේ ඉවර කරානේ. ඉතුරු කරේ නැහැ අපි. ඔක්කොම ඉවර කරලා තියෙනවා. එතකොට අද වැදගත් කොටසක් තියෙන්නේ කතා කරන්න. මම ඒකයි ඔයාලට මැසේජ් එකක් දාලා අනිවාර්යෙන් පන්තියට සම්බන්ධ වෙන්න කියලා කිව්වේ. ඒ තමයි අද අපි කතා කරන්නේ ඔයාලගේ දෙවනි පාඩම. ඒ තමයි ඉල්ලුම සැපයීම. ඉල්ලුම හා සැපයීම. හරි පේන්නේ නැති ළමයි ඉන්නවා නම් මේ පැත්තට එන්න පුතා. පේන්නේ නැත්නම් මේ පැත්තට එන්න. හරි ඉල්ලුම සැපයීම. එතකොට මේ පාඩම ඒ පුතා මෙච්චර වැදගත්. ඇයි මේ පාඩම එච්චර වැදගත්? මේ අහන්න. ළමයි ඔයාට මේ වෙද්දී ඔයාගේ පළවෙනි පාඩම අපි සාර්ථකව ඉවර කරලා හරි මන්ත්ලි ටෙස්ට් දෙකකුත් කරලා ඒකේ ලකුණුත් ඔයාට දීලා සම්පූර්ණයෙන් වැඩ ඉවර කරලා දී. එතකොට අපි සාර්ථකව අද පටන් ගන්න ඔයාගේ දෙවෙනි පාඩම. මේ දෙවෙනි පාඩම වැදගත් වෙන්න තියෙන ප්‍රධානම හේතුව තමයි මේ පාඩමට පළවෙනි පාඩමත් එක්ක කිසිම සම්බන්ධතාවයක් නැහැ. ඒ අංක 1. ඒ කියන්නේ පළවෙනි පාඩම අවුල් කරගත්ත දුවෙක් හරි පුතෙක් හරි ඉන්නවා නම් එයාට මේ පාඩමේ ඉඳන් ඉස්සරහට වැඩේ අල්ලගෙන යන්න පුළුවන්. මොකද මෙයයි පළවෙනි පාඩමයි අතර සම්බන්ධතාවයක් නැහැ. ඒ පළවෙනි කතාව. දෙවෙනි එක A level paper එකේ වැඩිම MCQ ප්‍රමාණයක් එන්නේ මේ දෙවෙනි පාඩම. A level paper එකේ වැඩිම MCQ ප්‍රමාණයක් එන්නේ පුතා මේ දෙවෙනි පාඩම. ඒ කියන්නේ ඉල්ලුම සැපයීම නම්‍යතාවය සමතුලිතය කියන එකේ. 2024 A level paper එකේ MCQ 8ක් ආවා. 2024 50න් 8ක් දෙවෙනි පාඩම. තේරුණාද? පාඩම් 12යි. පාඩම් 12න්ම MCQ 50ක් හැදෙන්නේ. එතකොට 12 වසරෙන් MCQ 25යි හැදෙන්නේ. ඒ MCQ 25න් 8ක් දෙවෙනි පාඩමේ. ඒතර ආර තේරෙන්න ඕනේ මේ පාඩම කොච්චර වැදගත්ද ඉකෝන් කරන ළමයෙක්ට කියලා. ඊළඟ වැදගත්ම දේ තමයි මේ පාඩම අවුල් වුණොතින් පුතා තුන්වෙනි පාඩම අවුල් වෙනවා. හේතුව දෙවෙනි පාඩමේම කොටසක් තමයි තුන්වෙනි පාඩමේදී ඉගෙන ගන්න තියෙන පාඩම අංක 3 විදිහට. ඉස්සර අපි ඒ ලෙවල් කරන කාලේ 2015 එහෙම 2 3 කියලා පොතේ කඩලා තිබ්බේ නෑ. දෙවෙනි පාඩම විදිහට තමයි පුතේ ඔයාලගේ තුන්වෙනි පාඩමත් අපි ඉගෙන ගත්තේ. ඊට පස්සේ රජයේ වෙළඳපොළ මැදිහත් වීම කියන කොටස යටතේ පුතේ මේක කොටස් දෙකකට බෙදුවා. ඉල්ලුම සැපයීම නම්‍යතාවයේ සමතුලිත එකයි රජයේ වෙළඳපොළ මැදිහත් වීම කියලා තව එකයි. එතකොට සරලවම මේ පාඩමේ බේස් එකෙන් තමයි පුතාගේ තුන්වෙනි පාඩමේ යන්නේ. තේරුණානේ? මේ පාඩමේ බේස් එකෙන් තමයි පුතාගේ කීවෙනි පාඩම යන්නේද? තුන්වෙනි පාඩම යන්නේ. ඒ නිසා මේ පාඩම හරියට ඔලු ගෙඩිය ඇතුළට දාගන්න ඕනේ. මේක හරියට ඔලු ගෙඩිය ඇතුළට දාගත්තොත් තමයි පුතේ තුන්වෙනි පාඩම සුපිරියර් කරගන්න පුළුවන්. මේකෙන් ලකුණු 20යි MCQ 7ක් හෝ 8ක් එකට දෙක ගානේ ලකුණු 16ක් හෝ 14ක් එනවා. සරලව A level paper එකේ ලකුණු 35කට එහා පුතේ මේ දෙවෙනි පාඩමේ. තේරුණානේ? දැනට මේ වෙද්දී ඔයාගේ A level paper එකේ සම්පූර්ණ ලකුණු 28ක් ඉවරයි. ඒ පළවෙනි පාඩම ඉවරයි. ඒ කියන්නේ පළවෙනි ලකුණු 20 පුතේ ඔයාට කොට දා ගන්න පුළුවන්. ඊට පස්සේ දෙවෙනි ඒකේ MCQ 4 ඉවරයි දෙක ගානේ 8යි.
හරිනේ? හරි. දැන් මේ ටියුට් එක ලස්සන ටියුට් එකක් වලට හම්බෙලා ඉති. පැහැදිලි. ඒකේ සම්පූර්ණ ඔයාලට තියරි කරුණු සාකච්ඡා කරන්න අදාළ පුතේ කොටස් ටික දාලා තියෙන්නේ. හරි. මම පළවෙනියට මෙහෙම ඔයාලට කියන්න. හරි. පාඩම ඉල්ලුම සැපයවමනේ. හරි. එතකොට මේකේ මෙන්න මෙහෙම දෙයක් ගැන තමයි අපි සාකච්ඡා කරන්නේ. පළවෙනි එක වෙළඳපළක හොඳට මම කියන දේ අහගන්න. ඉල්ලුමක් හෝ සැපයුමක් බිහි වෙන්නේ කොහෙද? මොන වගේ තැනකද? ආර්ථිකයේ ඉල්ලුමක් හෝ සැපයුමක් බිහි වෙන්නේ කොහෙද පුතේ? වෙළඳපළක් ඇතුළේ. තේරුණාද? ඉල්ලුමක් හෝ සැපයුමක් භාණ්ඩ ඉල්ලන්නේ, සාධක ඉල්ලන්නේ, භාණ්ඩ සපයන්නේ, සාධක සපයන්නේ කොහෙද? වෙළඳපළක. එහෙනම් පුතා පළවෙනියට අපි ඉගෙන ගන්න ඕන දේ තමයි පුතේ වෙළඳපළක් කියන එක. මාකට් එකක්. වෙළඳපළ මොකක්ද වෙළඳපළක් කියලා කියන්නේ? මම පුතාට මෙහෙම කියන්න. දරුවෝ වෙළඳපළක් කියලා කියන්නේ භාණ්ඩයක් හෝ සේවාවක් නැත්නම් සාධකයක්. මිලදී ගන්න බලාගෙන ඉන්න පාර්ශවයකුයි ඒ මිලදී ගන්න ඕන අයට ඒවා සපයන්න බලන් ඉන්න පාර්ශවයකුයි කියන දෙන්නේ සම්බන්ධ වන ගනුදෙනුමය අවස්ථාවක් හැදෙන තැනකට තමයි පුතේ වෙළඳපළක් කියලා කියන්නේ. තේරුණාද යා? එහෙනම් වෙළඳපළක් කියන්නේ මම මෙහෙම කියන්නම්. ගැනුම්කාරයෙක් හා අපි ගමු ගැනුම් කරුවෙකු හා විකුණුම් කරුවෙකු අතර ගනුදෙනුමය සම්බන්ධතාවක් ගැනුම්කාරයෙක් හා විකුණුම්කාරයෙක් අතර ගනුදෙනුමය සම්බන්ධතාවක් ඇතිවන ඕනම තැනකි. හරි? ඒක තැනක් වෙන්නත් පුළුවන්, ඒක අවකාශයක් වෙන්නත් පුළුවන්. ඔයාලා බිස්නස් ස්ටඩීස් වල ඉගෙනගෙන ඇති වෙළඳපළ අවකාශය කියන්නේ මොකක්ද? ඒ වගේම වෙළඳපළ ස්ථානය කියන්නේ මොකක්ද කියලා. හරිද පුතේ? හරි. එතකොට වෙළඳපළක් කියන කතාව ඇතුලේ දරුවෝ භාණ්ඩ මිලදී ගන්න හිතන් ඉන්න කෙනාට අපි කියනවා පුතේ ගැනුම්කරු කියලා. ගැනුම්කරු. මෙයා භාණ්ඩ මිලදී ගන්න බලාගෙන ඉන්න කෙනා. හරිද? වෙළඳපළක හරි භාණ්ඩ විකුණන්න බලාගෙන ඉන්න ඩයල් එක්කුත් ඉන්නවනේ නේ. එතකොට එයාට කියනවා අපි විකුණුම්කරු කියලා. එතකොට ගැනුම්කාරයෝ කරන්නේ පුතේ ඉල්ලන එක. ගැනුම්කාරයෝ කරන්නේ මොනවා කරන්නේද පුතේ? ඉල්ලන එක. පැහැදිලිද? එතකොට විකුණුම්කාරයා කරන්නේ ඉල්ලුමට මොනවා කරන එකද? සපයන එක. හරියට හරි. විකුණුම්කාරයා කරන්නේ සපයන එක. තේරුණාද? එතකොට මේ ගැනුම්කාරයෙකුයි විකුණුම්කාරයෙකුයි කියන මුන් දෙන්නගේ තීරණ තියෙනවා. ගැනුම්කරුගේ තීරණ තියෙනවා. ගැනුම්කාරයාගේ තීරණ පුතේ ඉල්ලුම සම්බන්ධ තීරණ. විකුණුම්කාරයාට පුතේ තීරණ තියෙනවා. විකුණුම්කාරයාගේ තීරණ පුතේ භාණ්ඩ සැපයීම සම්බන්ධ. පැහැදිලිද? එතකොට ගැනුම්කරුගේ මිලදී ගැනීමේ තීරණයි විකුණුම්කරුගේ පුතේ සැපයීම පිළිබඳ තීරණයි කියන දෙන්න එකතු වෙලා වෙළඳපළක හැදෙනවා පුතේ සමතුලිත මිලකුයි සමතුලිත ප්‍රමාණිකුයි. ඒ කියන්නේ සරලවම ඔයාට ඉස්සරහදී කතා කරන්න තියෙන දේවල් මේවා. හරි. වෙළඳපළක හැදෙනවා මෙතන මිල, මෙතන ප්‍රමාණය. හරි. එතකොට
ගැනුම්කරුගේ දේ තීරණය වෙන්නේ ඉල්ලුම මත අපැදින ඉල්ලුම් පත්‍රයක් මෙහිමින්නේ වැඩි හිතන්න එපා මේ වගේ ඉස්සරහට කියලා දෙනවා. සැපයුම්කරු සම්බන්ධ වෙන්නේ සැපයුමත් එක්ක ඒක අඳින්නේ ඔහොම. එතකොට වෙළඳපළක ඉල්ලුමයි සැපයුමයි කියන දෙන්න එකට එකතු වෙන තැන මෙතන අපි කියනවා පුතේ සමතුලිතය කියලා. මේ දෙන්න එකට එකතු වෙන තැනට අපි කියනවා සමතුලිතය කියලා. මෙන්න මේ සමතුලිතය කියන තැන තීරණය වෙනවා වෙළඳපළක මිලක්. සමතුලිතයේදී තීරණය වෙනවා වෙළඳපළක ප්‍රමාණය. තේරුණාද? මේ සමතුලිත වෙන තැන මිල කියන්නේ අපි නිෂ්පාදකයාට දෙන්න කැමති ඒ වගේම නිෂ්පාදකයා විකුණන්න කැමති මිලට තමයි සමතුලිත මිල කියලා කියන්නේ. තේරුණාද කතාව? දැන් ඇත්තටම භාණ්ඩයක් ගන්න වෙළඳපළට ගියාම පුතේ 100%ක්ම නිෂ්පාදකයා කියන මිලටම පුතේ අපි භාණ්ඩ මිල දී ගන්නවාද? දැන් ඔයා හිතන්නකෝ ඇඳුමක් ගන්න යනවා. ඇඳුමක් ගන්න ගියාම ගැනුම්කාරයෝ අපිනේ පාරිභෝගිකයෝ. විකුණුම්කාරයා නිෂ්පාදකයා. දැන් ඔයාලා පාරිභෝගිකයා මම තමයි විකුණුම්කාරයා. ඔය ඇඳුමක් ගන්න යනවා. කලිසමක් ඇවිල්ලා අහනවා මේ කලිසම කීයද? මම කියනවා රුපියල් 2000යි. මම කියන මිලටම අනිත් පැත්තට ඔයා මිල දී ගන්නවද? නෑ. අපි මේ පාඩමේ ඉගෙන ගන්නවා පාරිභෝගිකයා. කස්ටමර් කියන කෙනා පුතේ තාර්කිකයි. කස්ටමර් කියන කෙනා තාර්කිකයි. කියන විදිහට කස්ටමර් වැඩ කරන්නේ නැහැ පුතේ. එයා හැම වෙලේම Tamanට වාසියක් ලැබෙන විදිහට තමයි කටයුතු කරන්නේ. වෙන ගානට අරගෙන වෙන දේ බලාගෙන ඉන්න මිනිස්සෙක් නෙවෙයි පුතා පාරිභෝගිකයා කියලා කියන්නේ. පැහැදිලිද ඔය පුතාලට? එතකොට දරුවෝ ඔයා අහන්නේ නැද්ද? ඔයා නම් කොහොමද දන්නේ? ඒ අපි නම් අහනවා නේද? මුදලාලියා ගානක් අපිට ඉදිරිපත් කරොත් මුදලාලි ඕක ටිකක් මොකද්ද? අඩු කරන්නේ නැද්ද? අඩු කරන්නේ නැද්ද? අපි අහනවා නේද පුතා? ගාන අඩු කරන්නේ නැද්ද කියලා අපි අහන එක අපි තාර්කිකයි. කියන අපි try කරන අඩුවට ගන්න. ඕ try කරන්නේ වැඩියට දෙන්න. කොහොම හරි ගනුදෙනුව සිද්ධ වෙන මිලක් තියෙනවනේ. පැහැදිලිද? ගනුදෙනුව සිද්ධ වෙන මිලක්. මෙන්න මේ ගනුදෙනුව සිද්ධ වෙන මිලේදී අපි ගෙවන්නත් කැමති, ඒ වගේම පුතේ පාරිභෝගිකයා ගෙවන්නත් කැමති, නිෂ්පාදකයා පුතේ විකුණන්නත් කැමති මිලක් තියෙනවා. ඒකට කියනවා අපි සමතුලිත මිල කියලා. එහෙනම් වෙළඳපළක ගැනුම්කාරයෙක් හා විකුණුම්කාරයෙක් අන්‍යෝන්‍ය වශයෙන් එකතු වෙලා වෙළඳපළ තුල තීරණය වන මිලට කියනවා සමතුලිත මිල. වෙළඳපළේ අලෙවි ප්‍රමාණයට කියනවා සමතුලිත ප්‍රමාණය කියලා. ඔය පුතාලට දැන් තේරුණාද කතාව? හරිනේ. එහෙනම් වෙළඳපළ කියන කතාවට දැන් අපි යමු. පුතේ වෙළඳපළ කියලා කියද්දී වෙළඳපළ වර්ග දෙකක් තියෙනවා. මේක මුද්දට අහගන්න. වෙළඳපළ මාකට් එක වෙළඳපළ කියලා දරුවෝ අපි කතා කරද්දී වෙළඳපළ වර්ග දෙකක් තියෙනවා. ඒ කියන්නේ මාකට් ස්ට්‍රක්චර් දෙකක් තියෙනවා. එකක් තමා පුතේ භාණ්ඩ වෙළඳපළ. අපි කියනවා භාණ්ඩ හා සේවා වෙළඳපළ. ඔය එක වෙළඳපළ. භාණ්ඩ හා සේවා වෙළඳපළ. තව වෙළඳපොළක් තියෙනවා පුතේ. ඒකට අපි කියනවා සාධක වෙළඳපළ. ෆැක්ටර් මාකට්. සාධක වෙළඳපළ. වෙළඳපළ. එතකොට ඔළුවට දාගන්න වෙළඳපළ වර්ග දෙකක් තියෙනවා. එකක් භාණ්ඩ හා සේවා වෙළඳපළ, අනිත් එක සාධක වෙළඳපළ. ඔය පුතාලා දන්නවා වෙළඳපළක වෙන්නේ භාණ්ඩ හෝ සේවා මොනවා වෙන එකද පුතේ? විකිනෙන එක. පැහැදිලිද? එතකොට භාණ්ඩ හා සේවා වෙළඳපළේදී මම මෙහෙම ලියන්නම් හොඳට බලා ගන්න. මේකේ අලෙවි වන්නේ මොනවද අලෙවි වෙන්නේ? ඈ පුතේ භාණ්ඩ හා සේවා. ඒවා තමයි මේකේ හොමාරු වෙන්නේ. භාණ්ඩ හා සේවා. ඊළඟ දෙවෙනි කතාව මේ වෙළඳපළේ ගැනුම්කරු වෙන්නේ කවුද? මේ භාණ්ඩ මිලදී ගන්න කවුද ගිහිල්ලා? නිෂ්පාදකයෝද පාරිභෝගිකයෝද කුටුම්බද?
භාණ්ඩ හා සේවා වෙළඳපොලේ භාණ්ඩ ගිහිල්ලා ගන්නේ කුටුම්බද? කුටුම්බ කියන්නේ අපි නිෂ්පාදකයෝ. කුටුම්බද? එහෙමත් නැත්නම් පුතේ ව්‍යාපාර අංශයද? භාණ්ඩ මිලදී ගන්න කොට ගණන් කරුවෙන්නේ. සල්ලි දීලා ගන්න කවුද? අයියෙන් කියන්න. කුටුම්බ අංශය හරියට හරි. මේ භාණ්ඩ මිලදී ගන්න කුටුම්බ. කුටුම්බ අපි කියනවා පුතේ පාරිභෝගිකයක්. එතකොට මේවා විකුණන්නේ කවුද? අලෙවි කරන්නේ කවුද පුතේ? අලෙවි කරු වෙන්නේ කවුද මේ වෙළඳපොලේ? කුටුම්බ නැත්තම් පාරිභෝගිකයද මේවා විකුණන්නේ? ව්‍යාපාරිකව නැත්තම් නිෂ්පාදකව විකුණන්නේ? අයියෙන් කියන පුතේ කවුද? ව්‍යාපාරිකයෙ මන් නැත්තම් නිෂ්පාදකයෝ. ව්‍යාපාර අංශය කියන්නම්කො මම. ව්‍යාපාර අංශය තමා පුතේ මේවා මොනවා කරන්නේද? විකුණන්නේ. එතකොට භාණ්ඩ හා සේවා වෙළඳපොලෙන් අපි භාණ්ඩ මිලදී ගන්නේ තව භාණ්ඩයක් හදන්නද නැත්නම් ගෙදර ගිහින් පරිභෝජනය කරන්නද? මට කියන්න. භාණ්ඩ හා සේවා වෙළඳපොලෙන් අපි භාණ්ඩයක් ගන්නේ ඒක පරිභෝජනය කරන්නද නැත්නම් පුතේ ආයේ ගෙදර ගිහිල්ලා වෙන භාණ්ඩයක් හදන්නද? මොනවා කරන්නද අපි ගන්නේ? කෙලින්ම මොනවා කරන්නද ගන්න අපි? පරිභෝජනය කරන්න. මේක අරන් ගිහලා මොකද කරන්නේ පුතේ? පරිභෝජනය කරන්නේ. ඒ හින්දා අපි පරිභෝජනය උදෙසා භාණ්ඩයක් ගන්නවා නම් එතෙන්ට අපි කියනවා පුතේ ඍජු ඉල්ලුමක් තියෙන්නේ කියලා. ගන්න පාවිච්චි කරන්න. තේරුණාද ඔය පුතාට? මම ඒක ඉස්සරහදී කියලා දෙන්නම් ඈ. එහෙනම් භාණ්ඩ හා සේවා වෙළඳපොලේ තියෙන මොන ඉල්ලුමක්ද? ඍජු ඉල්ලුමකි. ඍජු ඉල්ලුමක් තමයි. තේරුණාද ඔයාට? හරි. දෙවනි වෙළඳපොළ සාධක වෙළඳපොළ. අහන්නකෝ. සාධක කියලා කියන්නේ මොනවටද? ඔයා දන්නවා. නිෂ්පාදන සාධක මොනවද? භූමිය, ශ්‍රමය, ප්‍රාග්ධනය, ව්‍යවසායකත්වය. එහෙනම් සාධක වෙළඳපොලේ හුවමාරු වෙන්නේ මොනවද පුතේ මේ? නිෂ්පාදන සාධක. එහෙනම් මම යාගේ මෙහෙම ලියනවා මේ බලන්න. නිෂ්පාදන සාධක. නිෂ්පාදන සාධක හුවමාරු වන වෙළඳපොලකි. නිෂ්පාදන සාධක පාවිච්චි කරන්නේ මොකටද පුතා? භාණ්ඩ හා සේවා නිෂ්පාදනය කරන්න. අපි භූමිය, ශ්‍රමය, ප්‍රාග්ධනය, ව්‍යවසායකත්වයේ කියනවා පාවිච්චි කරන්නේ මොකටද? භාණ්ඩ හා සේවා නිෂ්පාදනය කරන්න. තේරුණාද? එහෙනම් දැන් මට කියන්න දෙවෙනි කතාව මේකේ ගැනුම් කරු කවුද? ගැනුම් කරු වෙන්නේ කවුද? මේ සාධක ගන්නෙ කවුද පුතේ සල්ලි දීලා? ව්‍යාපාර අංශ. හරියට හරි. මේක ගන්නේ ව්‍යාපාර අංශ. ව්‍යාපාර අංශ නැත්නම් අපි කියනවා පුතේ නිෂ්පාදකයෝ කියලා. පුතේ මේවා විකුණන්නේ කවුද? කවුද විකුණන්නේ මේවා? විකුණුම් කරු. විකුණුම් කරු කවුද වෙන්නේ? කවුද විකුණන්නේ මේවා? භූමිය, ශ්‍රමය, ප්‍රාග්ධනය, ව්‍යවසායකත්වයේ තියෙන කාගේ ගාවද? දැන් වාගේ තාත්තා රස්සාවක් කරනවා නේද? ඒ කියන්නේ යා ශ්‍රමිකයෙක් නේද? වාගේ තාත්තා ව්‍යාපාරයක් කරන තියා ව්‍යවසායකයෙක් නේද? වාගේ තියෙන වත්තක් හරි මොකක් හරි එකක් බද්දර දීලා ඇති. බදු කුලියක් නේද ගන්නෙ? එහෙනම් පුතේ නිෂ්පාදන සාධක තියෙන්නේ කුටුම්බ කියන අපි ගාව. අපි ගාව තියෙන සාධක තමා පුතේ ව්‍යාපාරිකයන්ට විකුණලා මාස්පතා, සතිපතා, දිනපතා මුදල් එකතු කරගන්න. පැහැදිලිද කතාව? සරල කතාව. දැන් වාගේ අම්මාගේ තාත්තා රස්සාවක් කරනවානේ. රස්සාවක් කියලා කරන්නේ මේ තුනෙන් එකක් කොහෙට හරි ගිහලා විකුණන එක නේ පුතා. එහෙමනේ. දැන් හිතන්න පුතේ අපි හිතමු ඇඟලුම් කර්මාන්තයක වැඩ කරනවා. ඒ කියන්නේ අම්මා ගිහිල්ලා අම්මගේ ශ්‍රමය ව්‍යාපාරිකයෙක්ට විකුණලා එයාරෙදි මහලා අන්න සල්ලි ගන්නවා. ඒ කියන්නේ අපේ ශ්‍රමය ඉල්ලන්නේ කවුද? ව්‍යාපාරිකයා. තේරුණා නේද කතාව? ශ්‍රමයේ තියෙන කාගේ ගාවද? කුටුම්බ අංශයේ ගාව. එහෙනම් මම ලියනවා මෙතන විකුණුම් කරු වෙන්නේ කවුද පුතේ? කුටුම්බ අංශය. තේරුණාද පුතාලට කතාව? ඊළඟ සිද්ධිය තමා පුතේ දැන් මේ සාධක වෙළඳපොළට තියෙන ඍජු ඉල්ලුමක්ද? ඍජු ඉල්ලුමක් කියන්නේ කෙලින්ම ගත්ත පාවිච්චි කරා. එතනින් ඉවරයි. තේරුණාද කතාව? දැන් මම උදාහරණයක් කියන්නම්. මම කඩේට ගිහිල්ලා සීනි කිලෝ 5ක් ගේනවා ගෙදර පරිභෝජනයට. තේ බොන්න,
නේද පුතේ? කිරි බොන්න, කෝපි බොන්න, ඔය එක එක දේවල් කරන්න පුතේ මොනවා කරනවද? සීනි අරන් එනවා. පැහැදිලි? sorry. එතකොට මම සීනි අරන් ඉන්නේ මොනවා කරන්නද? තව භාණ්ඩයක් හදන්නද? පරිභෝජනය කරන්නද? පරිභෝජනය කරන්න. යම් කිසි භාණ්ඩයක් මිලදීගෙන පරිභෝජනය කරනවා නම් එතන තියෙන්නේ පුතේ ඍජු ඉල්ලුමක්. ඔයා මම යන කඩේටම ගිහිල්ලා ඔයත් හලෝ සීනි කිලෝ 5ක් ගන්නවා. ඔයා සීනි කිලෝ 5ක් කරන් ගෙදර ගිහින් කරන්නේ මොකද්ද? කසිපු වෙනවා නරෝගේ. හරි එහෙම හිතනවකෝ. හරි. ඔයා ඒක අරන් ගිහලා පරිභෝජනය කරනවාට තව භාණ්ඩයක් නිෂ්පාදනය කරනවා. තව භාණ්ඩයක් නිෂ්පාදනය කරනවා. මම අරන් ගියේ හලෝ ගෙදර පාවිච්චියට. ඔයා අරන් යන්නේ නිෂ්පාදන කටයුත්තකට. එතකොට ඔයාගේ භාණ්ඩයට තියෙන ඉල්ලුම සීනි වලට තියෙන ඉල්ලුම ඍජුව තියෙන ඉල්ලුමක්ද වක්‍ර ඉල්ලුමක්ද? වක්‍ර ඉල්ලුමක්. හරියට හරි. එහෙනම් සාධක වෙළඳපොලේ තියෙන්නේ පුතා වක්‍ර ඉල්ලුමක්. වක්‍ර ඉල්ලුමක්. දැන් තේරුණාද? පැහැදිලිද? හරි. ඔළුවට දාගමු. පුතේ මාර්තුකාවේ ඉල්ලුම සැපයුම. ඉල්ලුම සැපයුම කියන එක ඇති වෙන්නේ වෙළඳපොළ වල. ඒතර අපි ඉගෙන ගත්තා වෙළඳපොළක් කියන්නේ මොකක්ද කියලා. පුතා වෙළඳපොළක් කියන්නේ මොකක්ද? කවුරුයි සම්බන්ධ වෙන තැනක්ද? ගැනුම්කාරයෙකුයි විකුණුම්කාරයෙකුයි සම්බන්ධ වෙන ඕනම තැන. ගනුදෙනුමේ සම්බන්ධතාවයක් ඇති වෙන ඕනම තැනකට අපි කියනවා මොකක් කියලාද? වෙළඳපොළක් කියලා. තේරුණාද මේ පුතාලට? හරි. එතකොට වෙළඳපොළවල් ප්‍රධාන කොටස් කීයකට බෙදෙනවද? දෙකකට බෙදෙනවා. එකක් මොන වෙළඳපොළක්ද පුතේ? භාණ්ඩ හා සේවා වෙළඳපොළ. අනිත් වෙළඳපොළ මොකක්ද පුතේ? සාධක වෙළඳපොළ. හරියට හරි. එතකොට පුතේ අපි මේ කතා කරන භාණ්ඩ වෙළඳපොලේ ගැනුම්කරු වෙන්නේ කවුද? ගැනුම්කරු වෙන්නේ කවුද භාණ්ඩ වෙළඳපොළක? කුටුම්බ අංශය. එතකොට ගැනුම්කරුට අවශ්‍ය භාණ්ඩ විකුණන්නේ කවුද පුතා? ව්‍යාපාර අංශය. එතකොට භාණ්ඩ වෙළඳපොලේ භාණ්ඩ වලට තියෙන මොන ඉල්ලුමක්ද පුතේ? ඍජු ඉල්ලුමක්. තේරුණාද කතාව? ඊළඟ වෙළඳපොළ මොකද්ද? සාධක වෙළඳපොළ. පුතේ සාධක වෙළඳපොලේ හොමාරු වෙන්නේ මොනවද? නිෂ්පාදන සාධක. මොනවද නිෂ්පාදන සාධක කියන්නේ පුතා? භූමිය, ශ්‍රමය, ප්‍රාග්ධනය, ව්‍යවසායකත්වය. පැහැදිලිද? එතකොට මේවා ඉල්ලන්නේ කවුද පුතා? ගැනුම්කාරයා කවුද? ව්‍යාපාර අංශය. ඇයි පුතේ යාට මේ සාධක මොනවා කරන්නද? මේවා පාවිච්චි කරලා මොනවද කරන්නේ? භාණ්ඩ හා සේවා නිෂ්පාදනය කරනවා. එයා මේ ඉල්ලන නිෂ්පාදන සාධක විකුණන්නේ කවුද? කුටුම්බාංශය. ඒවා විකුණලා තමා පුතේ කුටුම්බාංශය මුදල් රැස් කරගන්නේ භාණ්ඩ හා සේවා වෙළඳපොළෙන් භාණ්ඩ මිලදී ගන්න. තේරුණා නේද පුතාලට? කුටුම්බාංශයේ ගාව තියෙන සාධක ව්‍යාපාරාංශ වල විකුණලා වැටුප් බදුකුලි පොලි ලාභ විදියට නිෂ්පාදන සාධකයර රැස් කරගන්නවා. ඒවා රැස් කරගෙන තමා පුතේ භාණ්ඩ හා සේවා වෙළඳපොළට ගිහිල්ලා භාණ්ඩ හා සේවා මිලදී ගන්න. නැත්නම් සල්ලි නැහැ නේ පුතා. දැන් භාණ්ඩ හා සේවා වෙළඳපොළෙන් භාණ්ඩ හා සේවා ගන්න සල්ලි දෙන්නේ. සල්ලි හම්බ කරන්න විදිහක් තියෙන්න ඕනේ. සල්ලි හම්බ කරන්නේ එයාලගේ සාධක ව්‍යාපාරිකයන් කියලා මොනවා කරලාද පුතේ? විකුණලා. දැන් තේරුණාද මේකේ සම්බන්ධතාවය? එතකොට මට කියන්න සාධක වෙළඳපොළක තියෙන්නේ ඍජු ඉල්ලුමක්ද වක්‍ර ඉල්ලුමක්ද? හේතුව මොකද්ද? නිෂ්පාදන සාධක පාවිච්චි කරලා එයා භාණ්ඩයක් හෝ සේවාවක් හදනවා. ඒ නිෂ්පාදන සාධක වලින් ඍජුව උපයෝගීතාවයක් ලබන්න බෑ. නමුත් ඒ නිෂ්පාදන සාධක පාවිච්චි කරලා හදන භාණ්ඩය හෝ සේවාව තුළින් අපිට උපයෝගීතාවයක් ලබන්න පුළුවන්. මේකයි භාණ්ඩ හා සේවා වෙළඳපොළට ඍජු ඉල්ලුමකුත් ඒ වගේම සාධක වෙළඳපොළ මොන ඉල්ලුමකුත් පුතේ? වක්‍ර ඉල්ලුමකුත් තියෙනවා. තේරුණාද මේ පුතාලට? පැහැදිලිද කතන්දරේ? හරි නේද සිද්ධිය? හරි. එහෙනම් එන්නකො හොඳ පුතාලා වගේ ටියුට් එකට. එන්නකො ටියුට් එකට. ඒ ටියුට් එකේ පළවෙනි පිටුවට එන්න. පළවෙනි පිටුවට එන්න. පළවෙනි පිටුවේ යාට කියනවා මෙහෙම. ඉල්ලුම හා සැපයුම. ඒකේ කියනවා විවිධ වෙළඳපොළ ව්‍යුහයන් තුල ගැනුම්කරුවන් හා විකුණුම්කරුවන්
මුහුණ දෙන තරඟකාරීත්වයේ ස්වરૂපයද එකිනෙකට වෙනස්ය. ඇතැම් වෙළඳපළවල් වල දැඩි තරඟකාරීත්වයක් සේ ක්‍රියා කරන අතර හරි ඇතැම් මේවා ඒකාධිකාරී වෙළඳපළවල් ලෙස හෝ අපූර්ණ තරඟකාරී වෙළඳපළවල් ලෙස කටයුතු කරයි. හරි ඊට පස්සේ කියනවා මෙම පරිච්ඡේදයේදී අපගේ අවධානය යොමු කරන්නේ තරඟකාරී ලෙස ක්‍රියා කරන වෙළඳපළක ඉල්ලුම් සැපයුම් බලවේගයන් කෙරෙහි අන්තර් ක්‍රියාකාරීත්වය තුළින් කුවමාරු තීරණය වන ආකාරය විමසා බැලීම සඳහාය. හරි දැන් එන්න පිටු අංකය දෙකට හරියට භාවනාවක් වගේ හිමීට මේ දේවල් කියවන්න. හේතුව MCQ 8ක් ලියන ප්‍රශ්නෙට 20ක්. MCQ 8ක් ලියන ප්‍රශ්නෙට 20ක්. මොකද ඉරානේ ඉල්ල ගන්න. හරි හරි මං ටියුට් එකක් දෙන්න. ටියුට් නැති අය ඉන්න අත උසක් අප්. ටියුට් එක දෙන්න නැති. අමි හරි හරි දැන් එන වෙළඳපළ කියන එකට වෙළඳපළක් කියන්නේ මොකක්ද බලන්න. ඒක කියනවා මෙහෙම. හරි භාණ්ඩයක හෝ සේවාවක හෝ සාධකයක මිල සහ ප්‍රමාණය තීරණය කිරීම සඳහා ගැනුම්කරුවන් සහ විකුණුම්කරුවන් අතර අදහස් හුවමාරු වන ආයතනික ව්‍යුහය වෙළඳපළක් ලෙස හැඳින්වේ. ඒ කියන්නේ පුතේ වෙළඳපළකදී භාණ්ඩ මිලදී ගන්න සෙට් එකක් ඉන්නවා. වෙළඳපළකදී භාණ්ඩ විකුණන සෙට් එකක් ඉන්නවා. එතකොට මේ විකුණුම්කරුවන් හා ගැනුම්කරුවන් එකිනෙකට අන්‍යෝන්‍ය වශයෙන් පුතේ ගනුදෙනුමේ සම්බන්ධතාවයක් ඇති කර ගන්නවා. ඒක තැනකදී වෙන්න පුළුවන්, ඉන්ටර්නෙට් එකකින් වෙන්න පුළුවන්, කොහෙදී හරි වෙන්න පුළුවන්. එතකොට මේ දෙන්නගේ එකඟතාවය මත වෙළඳපළක භාණ්ඩය හුවමාරු වෙන මිලක් තීරණය කර ගන්නවා. තේරුණා නේද? වෙළඳපළක භාණ්ඩය හුවමාරු කරගන්න මිලක් තීරණය කර ගන්නවා. ඒ වගේම ඒ මිලට ගන්න ප්‍රමාණයක් අපි තීරණය කරනවා. තේරුණා නේද? එතකොට දැන් ඔයා කඩේකට ගිහිල්ලා බඩු ගන්න යද්දි එළවලු ගන්න යනවා කියන්නකෝ. එළවලු ගන්න යද්දි මුදලාලිගෙන් අහනවා මිල කීයද කියලා. මුදලාලි මිල කියනවා සටහන් කරලා තිබ්බේ නැත්තම්. ඒතර ඒ කියන මිලට අදාළ ඔයා ගන්න ප්‍රමාණයක් තියෙනවා නේ පුතා. එළවලු ග්‍රෑම් 500ක් වේවා, එළවලු කිලෝ එකක් වේවා, කිලෝ දෙකක් වේවා. පැහැදිලිද? ගන්න ප්‍රමාණයක් තියෙන එකයි මිලකුයි ප්‍රමාණයකුයි වෙළඳපළක් ඇතුලේ තීරණය වෙනවා කියලා කියන්නේ. ඊට පස්සේ දෙවෙනි පොයින්ට් එකට එන්න. ආර්ථික විද්‍යාවේදී සලකා බලන ප්‍රධාන වෙළඳපළ සංකල්ප දෙකකි. පුතේ වෙළඳපළ වර්ග කීයක් තියෙනවද කියන්න මට? දෙකයි. එකක් මොකද්ද පුතේ? භාණ්ඩ හා සේවා වෙළඳපළ. අනිත් එක මොකද්ද පුතේ? සාධක වෙළඳපළ. හරියටම හරි. පැහැදිලිද? වෙළඳපළ වර්ග දෙකක් තියෙනවා. භාණ්ඩ හා සේවා වෙළඳපළ, අනිත් එක දරුවෝ සාධක වෙළඳපළ. දැන් එන්න භාණ්ඩ හා සේවා වෙළඳපළ කියන එකට. හරි. ඒක කියනවා භාණ්ඩ හා සේවා සඳහා පවත්නා ඉල්ලුම හා සැපයුම අනුව භාණ්ඩ හා සේවාවල මිල සහ ප්‍රමාණ තීරණය වන වෙළඳපළ භාණ්ඩ හා සේවා වෙළඳපළ වේ. ඒ කියන්නේ වෙළඳපළේ භාණ්ඩ හා සේවා සඳහා පවතින ඉල්ලුමයි භාණ්ඩ හා සේවා සඳහා පවතින සැපයුමයි කියන දෙන්න මත තීරණය වන මිලට අපි කියනවා වෙළඳපළේ සමතුලිත මිල හා ප්‍රමාණ කියලා. එතකොට බලන්න කියනවා භාණ්ඩ හා සේවා වෙළඳපළේ ගැනුම්කරුවන්නේ කුටුම්බ අංශයනේ. මේකේ ගැනුම්කරු වෙන්නේ කවුද පුතේ? කුටුම්බ අංශය. කියන්නේ අපි. ඒ වගේම පුතේ මේකේ විකුණුම්කරුවන්නේ කවුද පුතා? ව්‍යාපාර අංශය. දැන් තේරුණාද මේ පුතා රටේ කතාව? හරි නියමයි. එහෙනම් දෙවෙනි එක සාධක සේවා වෙළඳපළ. සාධක සේවා වෙළඳපළ කියන්නේ බලන්න මොකද්ද? නිෂ්පාදන සාධක සඳහා පවත්නා ඉල්ලුම සහ සැපයුම අනුව නිෂ්පාදන සාධකවල මිල සහ ප්‍රමාණයන් තීරණය වන වෙළඳපළ සාධක වෙළඳපළ ලෙස හැඳින්වේ. සාධක වෙළඳපළේ ගැනුම්කරුවන් වන්නේ ව්‍යාපාර අංශය වන අතර විකුණුම්කරුවන් වන්නේ කුටුම්බ අංශයයි. දැන් ඔය පුතාලට මේ ටික තේරුණාද? පැහැදිලිද? උඩේ ඉඳන් පල්ලයන්කම් වැඩි පැහැදිලිනේ ඕකේනේ. මේ මෙතනක් ඉන්නේ නැහැ. මේ ටිකෙත් ඉන්නේ.
ටියුට් නැති චුට්ටක් කියන්න. හරි. එතකොට හරි ටියුට් එක ඉල්ලගන්න ඉක්මන. හරි. හරි. දැන් අපි යන් මෙතන තියෙන වැදගත්ම කතාවට. ඔන්න මෙතනින් එහාට විභාගයේදී ප්‍රශ්න එනවා. මෙතනින් එහාට විභාගයේදී ප්‍රශ්න එනවා. අපේ මාතෘකාව තමා අහගන්න ඉල්ලුම නැත්නම් අපි කියනවා ඩිමාන්ඩ්. ඉල්ලුම නැත්නම් අපි කියනවා පුතේ ඩිමාන්ඩ් එක කියලා. හරි. එතකොට මේ යන්න මෙතනවත් නැහැ. හරි. දැන් හරිද ටික? හරි. ඩිමාන්ඩ් එක. හරි. මම ඔයාලට මෙහෙම කියන්න. අහන්නකො. පුතේ ඉල්ලුමක් කියලා කියන්නේ හොඳට අහගන්න මේක. මුලින් ඉඳන් භාවනාවකදී හිමීට අහගන්න. තේරෙන්නේ නැතිව තිබ්බොත් අහන්න. ඉල්ලුමක් කියලා කියන්නේ පුතා සරලවම කිව්වොත් එහෙම හැමදාම එක විදිහට තියෙන එකක්ද නැත්නම් කාලෙන් කාලයට වෙනස් වෙන එකක්ද ඉල්ලුම කියන්නේ? හැමදාම එක විදිහට තියෙන සීන් එකක්ද කාලෙන් කාලයට වෙනස් වෙන එකක්ද? කාලෙන් කාලයට වෙනස් වෙන එකක්. හරියට හරි. සරල උදාහරණ ටිකක් කියන්න. ඉස්සර ට්‍රෙන්ඩ් එකක් තිබ්බ පුතේ පත්‍ර වගේ ටී-ෂර්ට් අඳගෙන පාරේ ඇවිදින එක. මාර විදියට පත්‍ර ටී-ෂර්ට් වලට ඉල්ලුමක් තිබ්බ පුතා. මම හරිද වැරදිද? හරි. පුතේ දැන් පත්‍ර වගේ ටී-ෂර්ට් අඳන් යනවද ළමයි? නෑ පුතා. ඉස්සර ට්‍රෙන්ඩ් එකක් තිබ්බ අපේ කාලේ ඇඟට වඩා 4-5 ගුණයක් ලොකු ඇඳුම් මන්දිර එක. ඔව් තාම තියනවද ඒක? තාම හරි. හරි. ඇඟට දැන් වැඩි නෑනේ බා. ඉස්සර අපි ක්ලාස් යන කාලේ මට මතකයි. දැන් කලිසම් එහෙම ගන්න ටිකක් තදිබඩ පුතා. දැන් අපිත් ඒ කියන්නේ ඒ කාලේ හරි ඒ කාලේ ওই අර කෙන ට්‍රෙන්ඩින් කියන්නේ කවුරු හරි කරන දෙයක් කීප දෙනෙක් කරොත් අපිත් ඒක කරනවා. කොන් ඒ කියන බයක. ඉස්සර නුවර එහෙම යන්න පුතේ දැන් ක්ලාස් යන්නෙම අපිත් ගත්තේ තඩි කලිසම්. ඒ කියන්නේ මම ඉස්සර ගෙන්න කෙට්ටු ඩෑල් නෑ පුතා. මේ හිටියර මෙහිම ඩෑල් නෑ. ඉස්සර කෙට්ටු. පැහැදිලිද? එතකොට මම ගන්න කලිසම් පුතේ මං වගේ 5 දෙනෙක් විතර බහලා යන්න පුළුවන් සීන් එකේ. හරි? ඔව්. මෙහෙම තියෙනවා. ওই සිරාවටම මේ මෙහෙම තියෙන්නේ. යන් කලිසම් මං එන්නම් කන්සෙප්ට් එක. කකුලක් තිබ්බම ෆෝල්ට් එක අරේ. ට්‍රෙන්ඩ් එක. ඒ කියන්නේ රෙදි කඩවල් වල තියෙන්නේ ඒවා. තේරුණාද? ඒ කියන්නේ ටීනේජර්ස්ලා ඉල්ලන්නේ ඒවා මං. ඒ කියන්නේ දැන් ඔය කලිස දැන් ඒ කලිසමේ සාප්පු වෙන සයිස් මට මතකයි පුතේ ගෙදර තියෙන ඔය ලේන්සු කැලේ අරගෙන දාගෙන මෙහෙම කොම්බගෙන යනවා. ඔව්. ඔයාලා දැකලා තියෙනවද? එහෙම කොල්ල දැකලා තියෙනවද? එහෙම ට්‍රෙන්ඩ් දැකලා තියෙනවද? මේ කොම්බගෙන යනවා. බොබ් මාලි ලේන්සු එක චූටි කැලක් ක්ලියර් දාන්න ඕන. නැත්තම් හරියන්නේ. අන්තිම ටී-ෂර්ට් එකේ කර දැන් මෙතෙන්දනේ මේ මෙහෙටවත් තියෙන්න ඕන. පුතේ අත මෙහෙ. ඊට පස්සේ ඒක මෙහෙම අරන් යනවා. එහෙම. තේරුණාද? අර ඒ දවස්වල අර අපි කියන්නේ මම බැගී කියලා දෙන්න. මම දන්නේ බැගී නේ කියන්නේ. අන් ඊ ට්‍රෙන්ඩ් එක යන්නේ. ඊට පස්සේ පොල් බාඩ දෙකක් දාන අතට මම පොල් බාඩ දානවා. හරි පොල් බාඩ දෙකක් දාගෙන යනවා. ඉතින් අර ඒ පොල් බාඩ එක කකුලේ සයිස් එක ගොඩක් ලොකුයි. ඒ දවස් මම 8 විතර දාන්න ඇති. නමුත් 10 සයිස් එක තමයි ගන්න. නිකන් පාත්ත කේස් එක පුතා. පුතා මේ කකුල මෙහෙම නම් මේ මෙහෙම සමත්. ඔව්. ඒ කියන්නේ ඉල්ලුම ඩිමාන්ඩ් එක. මාර ඉල්ලුම. පැහැදිලිද? එතකොට දැන් මේ වැස්ස කාලේට එහෙම ගියාම පුතේ අර ඒ සිරප්පෝ සයිස් මඩපා ඔළුවේ. අර මෙහෙම ටක් ටොක් ගන්න. ඔළුවේ. දැන් මම එතන ඔයාට කියන්න හැදුවේ
ඒ දවස්වල ඒ වගේ ඇඳුම් වලට මාර ඩිමාන්ඩ් එකක් තිබ්බහලු. හැබැයි දැන් එහෙම එකක් නැන්ගොත් නිකන් මටත් හිතෙනවා අඩේ මේකට පිස්සුනේ කියලා. කියන්නේ අපි ගැන ඒ කාලේ හිතන්නද ඉස්කෝලේ යන වයසේ. පැහැදිලිද? මේ ඉල්ලුම. ඒ වර්තමානයේ මොකද්ද තියෙන ඉල්ලුම පුතේ? වර්තමානයේ ෆැෂන් වල එහෙම තියෙනවා. දැන් මම ළඟදී මම දැක්කේ නෑ මොකද තියෙනවද? ඈ? පොප්කෝර්න් මම ආය අඳිනවා කට්ටිය නිකන් මේ බීච් සීන් එකේ අඳිනවා. එහෙම ඊට පස්සේ ආයේ ඒකෙන් පස්සේ ට්‍රෙන්ඩ් එකක් ආවා ෆෝල්ට් එක ගහනවා පුතේ ආය නිකන් යන්න බැරි වෙන සීන් එක. ඒක කෙලින් ස්කෝල්ඩ් ඇප්ලයි කරපුවම කලිසම් පලනවා. ඔව් ඔව් එහෙම. ඒ කියන්නේ ෆෝල්ට් එක මට මතකයි 14 වගේ. ඒ කියන්නේ හෙන්නම හීනියට ගහලා එහෙම ගියා ෆැෂන්. ඩෙනිම් ගන්න ගියා ස්ලිම් ෆිට් ගන්න පුතා. අර මේකෙන් මාරු වුණා කෙලින්ම ස්ලිම් ෆිට් එක. ටී-ෂර්ට් ඇඟේ ගන්න. දැන් මෙහෙම බලන්න එපා මේ දැන් අඳිනවද දැන් බල එහෙම හිතන්න එපා. දැන් ඔය අඳිනවද? ඒ මං අඳිනවද? හරි. මේ මං කියන මේ ට්‍රෙන්ඩ් එකේ එන්න දැන් ඉතින් එහෙම දැන් ඉතින් මම පඩි ටී-ෂර්ට් එකක් ලබනකොට යතන් ඉන්නවා කලිසම්කුත් එක්ක. සාය වගේ. ඒව නේ මං කියන්නේ. එතකොට අහනවකු ඉල්ලුම කියන එක පුතේ කාලෙන් කාලෙට වෙනස් වෙනවා. හැමදාම එක විදිහට තියෙන්නේ නැහැ. පැහැදිලිද? හැමදාම එකම විදිහට යන්නේ නැහැ. මෙයා කාලෙන් කාලෙට වෙනස් වෙනවා. හලෝ කාලෙන් කාලෙට නිරන්තරයෙන් වෙනස් වෙනවා නම් අපි එයාට කියනවා ප්‍රවාහ සංකල්පයක් කියලා. ඔන්න ඔළුවට දාගන්න. නිරන්තරයෙන් වෙනස් වෙනවා නම් එයාට කියනවා මොන සංකල්පයක් කියලාද? ප්‍රවාහ සංකල්පයක්. එයාට කියනවා පුතේ ප්‍රවාහ සංකල්පයක්. මට මේක තමයි ඔයාට කියන්න ඕනේ. ප්‍රවාහ සංකල්පයක්. ඒතර ඉල්ලුම කියන්නේ මොන සංකල්පයක්ද? ප්‍රවාහ සංකල්පයක්. එයා නිතර නිතර වෙනස් වෙනවා. තේරුණාද කතාව? නිතර නිතර වෙනස් වෙනවා. දැන් අපි ඉල්ලුම නිර්වචනය කරන්න එපා. දැන් ඉල්ලුම කියන කෙනා නිර්වචනය කරන්න අපිට හිතන විදිහට බෑ පුතා. තේරුණාද? හිතන විදිහට නිර්වචනය කරන්න බෑ. ඒකට හේතුව ඉල්ලුම නිර්වචනය කරද්දී නිරන්තරයෙන් යා වෙනස් වෙන හින්දා අපි උපකල්පන කීපයක් පාවිච්චි කරනවා ඉල්ලුම නිර්වචනය කරන්න. එකක් තමයි ඉල්ලුම කියන්නේ කිසියම් නිශ්චිත කාල පරිච්ඡේදයකට අදාළයි. ඒ කාල පරිච්ඡේදයට වෙනස් වෙනවද? දැන් හිතනවා අර කඩි ටී-ෂර්ට් අඳින කාලේ මාස 6-7ක් අවුරුද්දක් විතර ඔය ට්‍රෙන්ඩ් එක ගියානේ. ඒතර ඒ කාල පරිච්ඡේදය ගත්තනම් පුතේ ඒ කාල පරිච්ඡේදේ ඒ ෆැෂන් එකේ ඒ විදිහටම තියෙනවා. දැන් ඒක නෑනේ. ඒ නිසා අපි කියනවා ඉල්ලුම කියන්නේ ප්‍රවාහ සංකල්පයක් නිරන්තරයෙන් එක වෙනස් වෙනවා. අපි පළවෙනිට ඒක තේරුම් ගන්න ඕනේ. ඉල්ලුම කියන්නේ ප්‍රවාහ සංකල්පයක්. තේරුණාද? හරි. දැන් ඊළඟ එක දැන් මම යන්නම් ඊළඟ කොටසට පුතේ. දැන් ඔළුවට දා ගන්න ඕනේ ඉල්ලුම කියන්නේ හරි. මේක ඇවිල්ලා ප්‍රවාහ සංකල්පයක්. හරි. ඒ වගේම වෙළඳපළක දෙවෙනි කතාව අපි සාමාන්‍යයෙන් භාණ්ඩයක් ඉල්ලන්න යද්දී ඉස්සරහට දාන්නේ මොකක්ද? භාණ්ඩයක් ඉල්ලන්න යද්දී මොකක් බේස් කරගෙනද භාණ්ඩ ඉල්ලන්නේ? නිකන් හිතනවාකො මෙහෙම පුතා. දැන් ගෙදෙට්ට ඔයාලගේ ගෙදෙට්ට එනවා පුතේ වෙලෙන්දෙක් ඇවිල්ලා අහනවා අම්මගෙන් මේ නෝනා පොල් ගෙඩි වගේක් තියෙනවා හොඳ ලොකු සයිස් පොල්. ගෙඩි 20ක් තියෙනවා. ගන්නවද කියලා අහනවා. පුතේ අම්මා ඉස්සරහට දාන්නේ මොකද්ද? බල්ලා. මොකද්ද? හරියට හරි මොකද්ද? කීයද? ඒ කියන්නේ මොකද්ද ඉස්සරහට දාන්නේ? මිල. හරියට හරි. බල්ලලු එකෙක් කියනවා සර් බල්ලනෝ. නෑ මිල. දැන් ඔයාට මොකක් කරද හිතන්න යාළුවෙක් කතා කරනවා මචං ෆෝන් එකක් තියෙනවා මේ හදිස්සියක් විකුණන්න යනවා. උඹට ඕනේද? අපි අහන්නේ මොකද්ද? මචං ගාන කීයද? ඒ කියන්නේ පුතේ දෙවනි කතාව ඉල්ලුම කියන්නේ මොකක් හා බැඳිච්ච කතාවක්ද? මිල හා බැඳිච්ච කතාවක් හරියටම හරි. මිල හා බැඳුණු සංකල්පයකි. ඉල්ලුම කියලා කියන්නේ පුතේ මිල හා බැඳිච්ච සංකල්පයක්. එහෙනම් ඔලු ගෙඩිය තුරට දාගත්තා. ඉල්ලුම කියන්නේ ප්‍රවාහ සංකල්පයක්. ඒ කියන්නේ මෙයා නිරන්තරයෙන් මොක වෙනවද? වෙනස් වෙනවා. පැහැදිලිද? දෙවනි එක ඉල්ලුම කියන්නේ මොකක් හා පදනම් වෙච්ච එකක්ද? මිල හා පදනම් වෙච්ච එකක්. දැන් ඔයාට තේරුණා නේද කතාව? හරියට හරි. දැන් යනවා පුතේ තුන්වෙනි සිද්ධිය, වැදගත්ම සිද්ධිය. ඉල්ලුම කියන එක බිහි වෙන්න
බලපාන හේතු තුනක් තියෙනවා. හරි? ඉල්ලුම බිහිවීමට මේක මතක තිබිය යුතුයි. ඉල්ලුම බිහිවීමට බලපාන හේතු තුනකි. වෙළඳපළක ඉල්ලුමක් බිහි වෙන්න බලපාන හේතු තුනයි. අහන්නකෝ මම ඔයාලට මෙහෙම කියන්න. ඔයාට මොකක් හරි භාණ්ඩයක් ඕන නම් නෑ හිතන්නකෝ මෙහෙම. ඔයාට භාණ්ඩයක් ඉල්ලන්න නම් ඒ භාණ්ඩෙට මොකක් තියෙන්න ඕනද ඔයාට? නිකන් ඕන භාණ්ඩ ඔයා ඉල්ලනවද? භාණ්ඩයක් ඉල්ලන්න නම් ඒ භාණ්ඩෙ පිළිබඳව ඔයාට මොකක් තිබිය යුතුමද අනිවාර්යයි? හරියට හරි කැමැත්තක් නැත්නම් අපි කියනවා ඒ භාණ්ඩෙ පිළිබඳ උවමනාවක් තියෙනවා. උවමනාවක් නැත්නම් භාණ්ඩ මිලදී ගන්නවද? Tamanට ඕන නැති එකක් සල්ලි දීලා ගන්නවද අහලෝ? නෑ. එහෙනම් ඉල්ලුමක් බිහි වෙන්න බලපාන පළවෙනිම දේ තමා පුතේ භාණ්ඩය මිලදී ගැනීමේ කැමැත්තක් නැත්නම් පුතේ භාණ්ඩය මිලදී ගැනීමට උවමනාවක් තිබිය යුතුයි. පැහැදිලිද? එහෙනම් පළවෙනි එක පාරිභෝගිකයාට භාණ්ඩය පිළිබඳ කැමැත්තක් හෙවත් උවමනාවක් තිබිය යුතුයි. පාරිභෝගිකයාට භාණ්ඩ මිලදී ගැනීමට කැමැත්තක් හෙවත් උවමනාවක් තිබිය යුතුයි. පැහැදිලිද? හරි? හරිද පුතා? දෙවෙනි එක යකා නගින නේ. මොකක් හරි හොඳ වැඩක් කරන්නේ මොකෙක් හරි ගොම්තරියෙක් කියලා නේද? දෙවෙනි එක හරි අපි හිතමු මෙහෙම. හලෝ. ඔයාට තියනවා නේ පුතේ එක එක ඒවා ගන්න ආසාව වමනා තියනවානේ. හරි. යෞවනේ පොපියන චමත්කාරය මේ දවස්වල මොනවද පුතේ? Apple 17 Pro Max එකක්. හරි. ගන්ට කැමැත්තක් තියනවද නැද්ද ඔයාලට? තියනවද නැද්ද? තියනවද නැද්ද? තියනවා. එහෙනම් මෙන්න භාණ්ඩේ. හරි. මේක ගන්න හලෝ. කැමැත්තක් තියෙනවා යා. හරි. දෙවෙනි කතාව හරි ඈ. පළවෙනි කතාව හරි. දැන් භාණ්ඩ මිලදී ගැනීමට ඔන්න පාරිභෝගිකයෙකුට කැමැත්තක්වත් උවමනාවක් තියෙනවා. ඇපලක් ගන්න උවමනයිනේ හලෝ. හරි. දෙවෙනි එක උවමනාව තිබ්බට දැන් මොකද්ද තියෙන අවුල? හරි. ඉල්ලුමක් ඇති වෙන්න මොනව ඕනද? සල්ලි. අපි ඒකට කියනවා මිලදී ගැනීමේ හැකියාවක් තියෙන්න ඕන නැත්නම් ක්‍රය ශක්තියක් තියෙන්න ඕන. නැත්නම් වැඩක් නැහැ නේ අලු. දැන් ওই පිරිමි ළමයි එහෙම දාන ස්ටේටස් බලන්න පුතා. නේ කාර් දානවා, වෑන් දානවා, බයික් දානවා. මොනවා ගන්නත් උවමනයි තමයි. හැබැයි මොනවා ඕනේද? සල්ලි ඕනේ. පැහැදිලිද? හරි. එහෙනම් දෙවෙනි එක පාරිභෝගිකයාට භාණ්ඩය මිලදී ගැනීමේ හැකියාව නැත්නම් ක්‍රය ශක්තියක් තිබිය යුතුයි. මේ බලන්න කෑ ගහන්නේ භාණ්ඩය මිලට ගැනීමේ හැකියාව හෙවත් ක්‍රය ශක්තියක් තිබිය යුතුයි. දැන් භාණ්ඩය මිලදී ගන්න හැකියාවක් නැත්නම් මොකක් තියෙන්න ඕනද හලෝ? ක්‍රය ශක්තියක් තියෙන්න ඕන. තේරුණා? සල්ලි නැතුව හීනමවල වැඩක්ද පුතා? නේ? හීන තිබුණාට කෝටියක් අතේ නෑ එක රුපියලක් හරියට හරි පුතා. එතකොට ඉල්ලුමක් බිහි වෙන්නේ නෑ කියලා මතක තියාගන්න. පැහැදිලිනේ? හරි. එහෙනම් ඔන්න පාරිභෝගිකයට භාණ්ඩ පිළිබඳ කැමැත්තක් තියෙනවා. ඕකේ. දෙවෙනි එක දැන් භාණ්ඩ මිලදී ගන්න හැකියාවකුත් තියෙනවා. දැන් අපි නිකන් හිතමු. දැන් Apple phone එකක් ලක්ෂ 5ක් විතර කියලා හිතනවාකෝ. අපි නිකන් හිතමු 17 Pro Max එක. දැන් මට මේ භාණ්ඩේ මිලදී ගැනීම උවමනාවක් තියෙනවා. දැඩි කැමැත්තක් තියෙනවා. හරි මට Apple ක් ඕන. දෙවෙනි එක මං අතේ සල්ලි තියෙනවා කියලාත් අපි හිතමුකෝ. හිතමු. මං අතේ ඒ ගන්න පුළුවන් මුදල තියෙනවා. හිතමු එහෙම. එහෙම හිතමු. හරි.
හරි හිතන්න අයිතියක් තියෙනවනේ හිත. දැන් උවමනාවක් තිබිලා මිලදී ගැනීමේ හැකියාවක් තිබිලා ඒත් මට මේ මොහොතේ ගිහිල්ලා Apple phone එකක් ගන්න පුළුවන්ද? මේ දැන් ගිහිල්ලා පුළුවන්ද Apple phone එකක් ගන්න? ඇයි ඒ බැරි දැන් මම මොකද කරන්නේ? උගන්වනවා. ඉතින් පුතා මට දැන් ගිහිල්ලා Apple එකක් ගන්න බෑනේ. සල්ලිත් තියෙනවා උවමනාවක් තියෙනවා. පුතේ ගන්න යන්න විදිහක් නැහැ. යන්න නම් මම මොනවා කරන්න ඕනද පුතේ? යන්න එක සැලසුම් කරන්න ඕන. පැහැදිලිද පුතේ? ෆෝන් එකක් ගන්නෙ කවද්ද? ගන්නෙ කොහෙන්ද? යන්නේ කා එක්කද? යන්නේ මොකේද? ඔක්කොම ප්ලෑන් කරන්න ඕනි. දැන් නිකන් හිතනවාකෝ අතේ සල්ලිත් තියෙනවා. මොකක් හරි භාණ්ඩයක් ගන්න උවමනාවකුද? නිකන් හිතනවා මේ ඇඳුමක් ගන්න ඕනේ. අම්මා සල්ලිත් දීලා තියෙනවා. ටවුන් එකට ඇවිල්ලා ඇඳුමක් ගන්න ඕනේ. මුද්දටම වහිම යන්න පුළුවන්. යන්න පුළුවන් එනුගෙන සුවර් නෑ පුතා මේ පැත්තේ දැන්. යන්න පුළුවන් එනුගෙන සුවර් නෑ. නේ? ඒ නිසා පුතේ මුදල් තිබ්බට වැඩකුත් නෑ උවමනාවක් තිබ්බට වැඩකුත් නෑ. අනිවාර්යෙන් මොකක් තියෙන්න ඕනද පුතේ? මිලදී ගැනීමට සූදානමක් නැත්තම් සැලැස්මක් තියෙන්න ඕනේ. එහෙනම් තුන්වෙනි එක තමයි ඉල්ලුමක් දී වෙන්න. භාණ්ඩය මිලට ගැනීමට සූදානමක් හෙවත් සැලැස්මක් තිබිය යුතුයි. සැලැස්මක් තිබිය යුතුයි. දැන් තේරුණාද කතාව පුතේ? මේ තුනම ඉටු වුණොත් අපි පුතේ එයාට කියනවා සඵල ඉල්ලුමක් කියලා. මේ තුනම ඉටු වෙනවා නම් අපි එයාට කියනවා සඵල ඉල්ලුමක් කියලා. දැන් තේරුණාද කතාව පුතේ? ඔළුවට දාගන්න හරි හැමෝම අහගන්න පුතේ. මාර්තුකාව ඉල්ලුම කියන්නේ මොන සංකල්පයක්ද? ප්‍රවාහ සංකල්පයක්. ප්‍රවාහ සංකල්පයක් කියන එකේ තේරුම මොකක්ද? නිරන්තරයෙන් වෙනස් වෙනවා. ඉල්ලුම කියන්නේ මොකක් හා බැඳිච්ච එකක්ද? මිල හා බැඳිච්ච සංකල්පයක්. පැහැදිලිද? ඒ වගේම ඉල්ලුම බිහි වෙන්න බලපාන හේතු කීයක් තියෙනවද? 3ක්. දැන් ඔය පුතාලා මට කියන්න ඉල්ලුම බිහි වෙන්න බලපාන හේතු 3 මොකක්ද? පළවෙනි එක මොකක්ද පුතේ? භාණ්ඩය මිලදී ගැනීමේ කැමැත්තක් හෙවත් උවමනාවක් තියෙන්න ඕනේ. දෙවෙනි එක පුතේ භාණ්ඩය මිලදී ගැනීමේ හැකියාව හෙවත් ක්‍රය ශක්තියක් තියෙන්න ඕනේ. තුන්වෙනි එක පුතේ භාණ්ඩය මිලදී ගන්න සැලසුම් කරන්න නැත්නම් සූදානමක් තියෙන්න ඕනේ. මේ තුනම ඉටු වෙනවා නම් අපි කියනවා පුතේ සඵල ඉල්ලුමක් කියලා. දැන් තේරුණාද මේ පුතාලට? පැහැදිලි නේද? එහෙනම් හොඳට ඔලු ගෙඩිය ඇතුලට දාගන්න. ඉල්ලුම කියන කෙනා දරුවෝ නිර්වචනය කරද්දී මේ මම ලියලා තියෙන සෙට් එකම ඔයාගේ නිර්වචනය ඇතුලේ ඉන්න ඕනේ. ඉල්ලුම කියන කෙනා නිර්වචනය කරද්දී මේ කියලා තියෙන සෙට් එකම පුතේ නිර්වචනය අස්සේ ඉන්න ඕනේ. තේරුණාද? පළවෙනි කතාව මොකද්ද? ඉල්ලුම කියන්නේ මොන සංකල්පයක්ද? ප්‍රවාහ සංකල්පයන්නේ දරුවෝ. ප්‍රවාහ කියන්නේ නිරන්තරයෙන් මොනවා වෙන එකක්ද? වෙනස් වෙන එකක්ද? හැබැයි මේක වෙනස් වෙන්නේ නැහැ යම්කිසි කාල පරිච්ඡේදයක් ඇතුළේ වෙනස් වෙන්නේ නැහැ. කාලෙන් කාලෙට වෙනස් වෙන්නේ. ඒ නිසා ඉල්ලුම කියන කෙනා නිර්වචනය කරද්දී මම මේ මෙහෙම දේවල් ටිකක් දාගන්නවා හොද්දට අහගන්න. පළවෙනි එකනා තමයි මෙයා ප්‍රවාහ සංකල්පයක් නිසා ඉල්ලුම නිර්වචනය කරද්දී මම දානවා කිසියම් නිශ්චිත අවස්ථාවකදී කිසියම් නිශ්චිත අවස්ථාවකදී පුතා නිශ්චිත අවස්ථාවක් කියද්දී ඒ කාල සීමාව ඇතුලේ ඉල්ලුම කියන කෙනා වෙනස් වෙනවද? නෑනේ පුතේ. ඒකයි ඔන්න උපකල්පනයක් දාගත්තා කිසියම් නිශ්චිත අවස්ථාවක්. පැහැදිලිද? එහෙනම් දෙවෙනි එක මිලහා බැඳිච්ච සංකල්පයක් වුණේ නේ. ඒ කියන්නේ මිලත් එක්ක තමයි ඉල්ලුම කියන කෙනා යන්නේ. මම දැන් දෙවෙනියට ලියන වාක්‍ය ඔයාට සමහර විටක තේරෙන්නේ නැති වෙයි ඉස්සරහට තේරෙයි. මිලහා බැඳිච්ච සංකල්පයක් කියන කතාව නිසා අපිට ඔය ඉස්සරහදී කතා කරන්න තියෙනවා පුතේ ඉල්ලුමක් බිහි වෙන්න බලපාන කරුණු ටිකක් තියෙනවා. අපි එයාට කියනවා ඉල්ලුම් තීරක කියලා. පැහැදිලිද? එතකොට ඉල්ලුමක් තීරණය කරන්න බලපාන කරුණු සෙට් එකක් තියෙනවා.
එතකොට මෙතෙන්දී ඉල්ලුම තීරණය කරන්න බලපාන පළවෙනිම කරුණ තමයි ඒ භාණ්ඩේ මොකද්ද පුතේ? මිල. ඒ නිසා මම මෙහෙම උපකල්පනයක් ගේනවා. පළවෙනි එක කිසියම් නිශ්චිත අවස්ථාවකදී දෙවෙනි එක නම් මිලහා බැඳිච්ච සංකල්පයක් ඉන්න මම මෙහෙම දානවා. සලකා බලන භාණ්ඩයේ වැඩි හිතන්න එපා. මිල හැර සෙසු සාධක මිල හැර සෙසු සාධක නොවෙනස්ව පවතින විට ඒ කියන්නේ මිල හැර අනිත් ඔක්කොම වෙනස් වෙන්නේ නැහැ. එහෙනම් වෙනස් වෙන්නේ කවුද? මිල. පැහැදිලිද? මිල විතරයි වෙනස් වෙන්නේ, අනිත් කවුරුත් වෙනස් වෙන්නේ නැහැ. අනිත් කවුරුත් කියන එක මම ඉස්සරහදී පුතාට කියලා දෙන්න. හරි? එහෙනම් පළවෙනි කිසියම් නිශ්චිත අවස්ථාවකදී සලකා බලන භාණ්ඩයේ මිල හැර සෙසු සාධක නොවෙනස්ව පවතින විට, හරි මම මෙහෙම කතාවක් කියන්නම්. වෙළඳපළක පවතින විවිධ මිල ගණන් යටතේ එක මිල ගණන් නේ පුතේ වෙළඳපළක තියෙන්නේ. දැන් Apple phone එක හැම කඩේකම එක ගානද කියන්නකො මට. හැම කඩේකම එක ගානද? කඩෙන් කඩේට මේක මොකද වෙන්නේ පුතේ මිල ගණන්? වෙනස්. එහෙනම් තේරුම් ගන්න. වෙළඳපළක සලකා බලන භාණ්ඩයේ මිල හැර සෙසු සාධක නොවෙනස්ව පවතින විට වෙළඳපළක පවතින විවිධ මිල ගණන් යටතේ පාරිභෝගිකයින් විසින් ඔන්න වැඩේ පටන් ගන්න යන්නේ. පාරිභෝගිකයින් විසින් හරි මිලදී ගැනීමට කැමති නැත්නම් මිලදී ගැනීමේ උවමනාවක් තියෙන, මිලදී ගැනීමේ හැකියාවක් ඇති, ඒ වගේම මිලදී ගැනීමේ සූදානමක් නැත්නම් සැලසුමක් ඇති විවිධ ප්‍රමාණ ඉල්ලුම වේ. ඕන් නිර්වචන. ඔය තමයි නිර්වචන. මොකද්ද? ඉමීට බලමු. දැන් මේක තේරුම් ගන්න. කටපාඩම් කරන්න එපා ගිරවෙක් වගේ. තේරුණාද? තේරුම් ගන්න. කිසියම් නිශ්චිත අවස්ථාවකදී ඇයි ඔය වචනේ අනිවාර්යෙන්ම දාන්න හේතුව ඉල්ලුම කියන මොන සංකල්පයක්ද? ප්‍රවාහ සංකල්පයක්. ඒ හින්දා අපි දානවා වෙනස් වෙන්නේ නැහැ කියලා උපකල්පනය කරන්න. කිසියම් නිශ්චිත අවස්ථාවකදී ඊළඟ උපකල්පනය මොකද්ද? සලකා බලන භාණ්ඩේ මිල හැර සෙසු සාධක මොකද වෙන්නේ පුතේ? නොවෙනස්ව පවතින විට. සලකා බලන භාණ්ඩේ මිල හැර සෙසු සාධක නොවෙනස්ව පවතින විට වෙළඳපළක සිටින නැත්නම් වෙළඳපළක පවතින විවිධ මිල ගණන් යටතේ වෙළඳපළක පවතින, ඒ කියන්නේ වෙළඳපළේ තියෙන විවිධ මිල ගණන් යටතේ භාණ්ඩ ඉල්ලන්නේ කවුද පුතේ? පාරිභෝගිකයින් විසින් මිලදී ගැනීමට කැමති, මිලදී ගැනීමට හැකියාව ඇති, මිලදී ගැනීමට සැලසුම් කරන විවිධ ප්‍රමාණ ඉල්ලුම වේ. තේරුණාද කතාව පුතාට? එහෙනම් නිර්වචනය හදමුද? කිසියම් නිශ්චිත අවස්ථාවකදී සලකා බලන භාණ්ඩයේ මිල හැර සෙසු සාධක නොවෙනස්ව පවතින විට වෙළඳපළක පවතින විවිධ මිල ගණන් යටතේ පාරිභෝගිකයින් විසින් මිලදී ගැනීමට කැමති, මිලදී ගැනීමට හැකියාව ඇති, මිලදී ගැනීමට සූදානම් විවිධ ප්‍රමාණ වේ. තේරුණා නේද? තව පාරක් ඉල්ලුම කියන්නේ මොකද්ද පුතේ? කිසියම් නිශ්චිත අවස්ථාවකදී සලකා බලන භාණ්ඩයේ මිල හැර සෙසු සාධක නොවෙනස්ව පවතින විට වෙළඳපළේ පවතින විවිධ මිල ගණන් යටතේ පාරිභෝගිකයින් විසින් මිලදී ගැනීමට කැමති, මිලදී ගැනීමට හැකියාව ඇති, මිලදී ගැනීමට සැලසුම් කරන විවිධ ප්‍රමාණ
ඉල්ලුම වේ. තේරුණාද? හරි දැන් හොඳ පුතාලා වගේ කියමු තනියම කියන්න හයියෙන් පුතේ මොකද්ද? වෙළඳපොලේ පැවතිය හැකි විවිධ මිල ගණන් යටතේ පාරිභෝගිකයින් විසින් මිලදී ගැනීමට කැමැති මිලදී ගැනීමට හැකියාව ඇති මිලදී ගැනීමට සැලසුම් කරන විවිධ ප්‍රමාණ හරියටම හරි. දැන් හොඳ පුතාලා වගේ කියන්න පුතේ නිර්වචනය මොකද්ද? අයියෙන් කියන්න. සෙසු සාධක මාස පවතින විට වෙළඳපොලේ පැවතිය හැකි විවිධ මිල ගණන් යටතේ පාරිභෝගිකයෙකු විසින් මිලදී ගැනීමට කැමැති විවිධ ප්‍රමාණ මිලදී ගැනීමට කැමැති නැත්නම් මිලදී ගැනීමට සූදානම් විවිධ ප්‍රමාණ ඉල්ලුම වේ. තේරුණා නේද කතාව? ලියමුද එහෙනම්? හරියට හරි. එහෙනම් එන්න. ඉල්ලුම හරි. කොහොමද අපි නිර්වචනය කරන්නේ? අහගන්න. කිසියම් නිශ්චිත අවස්ථාවකදී එයා වෙනුවට ලියන්න පුළුවන් මේ වචනේ යම් දෙන ලද කාල පරිච්ඡේදයකදී අපි එහෙම දාමු. ලියන්න පුතේ යම් දෙන ලද කාල පරිච්ඡේදයකදී නිශ්චිත අවස්ථාවක් කියන්නේ ඒකයි. හරි. යම් දෙන ලද කාල පරිච්ඡේදයකදී යම් දෙන ලද කාල පරිච්ඡේදයකදී තව කෙනෙක්ට ඕන නම් කිසියම් නිශ්චිත අවස්ථාවකදී කියන්න පුළුවන්. යම් දෙන ලද කාල පරිච්ඡේදයකදී ඊළඟ මොකද්ද පුතේ? සලකා බලන භාණ්ඩයේ මිල හැර සෙසු සාධක නොවෙනස්ව පවතින විට යම් දෙන ලද කාල පරිච්ඡේදයකදී සලකා බලන භාණ්ඩයේ මිල හැර සෙසු සාධක නොවෙනස්ව පවතින විට මිල හැර සෙසු සාධක නොවෙනස්ව පවතින විට මිල හැර සෙසු සාධක නොවෙනස්ව පවතින විට වෙළඳපොලේ පැවතිය හැකි වෙළඳපොලේ පැවතිය හැකි වෙළඳපොලේ පැවතිය හැකි විවිධ මිල ගණන් යටතේ වෙළඳපොලේ පැවතිය හැකි විවිධ මිල ගණන් යටතේ පාරිභෝගිකයින් විසින් මිලදී ගැනීමට කැමැති මිලදී ගැනීමට හැකියාව ඇති මිලදී ගැනීමට හැකියාව ඇති මිලදී ගැනීමට සැලසුම් කර මිලදී ගැනීමට සැලසුම් කර මිලදී ගැනීමට සැලසුම් කර විවිධ ප්‍රමාණ ඉල්ලුම ලෙස හඳුන්වයි. විවිධ ප්‍රමාණ
ඉල්ලුම ලෙස හඳුන්වයි. හරිද පුතේ? ඔලු ගෙඩියට ගියාද දැන්? පැහැදිලි නේද කතාව? හරි. මේ අහන්න. හලෝ. අපි එහෙනම් අන්තිම පාරට මොලේටම යන්න මොකොත් නැතුව කියමු බලන්න ඉල්ලුම කියන්නේ මොකක්ද? ඉල්ලුම යනෝ කියන්න බලන්න කිසියම් දෙන ලද කාල පරිච්ඡේදයක් තුල සලකා බලන භාණ්ඩයේ මිල හැර සෙසු සාධක නොවෙනස්ව පවතින විට වෙළඳපළක පැවතිය හැකි විවිධ මිල ගණන් යටතේ පාරිභෝගිකයෙකු විසින් මිලදී ගැනීමට කැමැති මිලදී ගැනීමට හැකියාව ඇති මිලදී ගැනීමට සැලසුම් කරන විවිධ ප්‍රමාණ වේ. ඔලු ගෙඩිය ඇතුළට ගියා නේද පුතේ? හරි නේද වැඩේ? එළ. දැන් පල්ලෙහා නෝට් එකේ මෙහෙම කියනවා බලන්නකෝ. ඉල්ලුමට අරුතක් ලැබීමට හරි නම් එය කිසියම් කාල සීමාවක් හා සම්බන්ධව ප්‍රකාශ කළ යුතුයි. ඇයි පුතේ ඔය කතාව එහෙම කියන්නේ? ඒ කියන්නේ ඉල්ලුම කියන කෙනා හරියට කියන්න නම් කිසියම් කාල පරිච්ඡේදයකට අදාළ වෙන්න ඕන. හේතුව මොකද්ද? ඉල්ලුම කියන්නේ මොන සංකල්පයක්ද? ප්‍රවාහ සංකල්පය. ඒ කියන්නේ දවසින් දවස වේවා කාලෙන් කාලෙට මෙයා මොනවා වෙනවද? වෙනස් වෙනවා. පැහැදිලිද කතාව? හරි. ඊළඟට කියනවා ඒ නැමැති පාරිභෝගිකයා ඉරිඟු කරල් 5ක් මිලදී ගත්තායයි කීම අරුත්බර නොවේ. ඒ කියන්නේ අරමණිහා ඉරිඟු කරල් 5ක් ගත්තා කියන එක ඒක ප්‍රායෝගික නැහැ. එතෙන්ද කියන්නේ මේ නිසා ඉල්ලුම සැලකෙන්නේ නිශ්චිත කාල සීමාවක් හා සම්බන්ධව ප්‍රකාශ වන ප්‍රවාහ සංකල්පයක් ලෙසය. ඊළඟට තොග හා ප්‍රවාහ. දැන් ප්‍රවාහ කියනකොට දන්නා නිරන්තරයෙන් මොක වෙනවද පුතේ? වෙනස් වෙනවා කියන්නේ. හරි. දැන් බලන්න ආර්ථික විද්‍යාවේ සමහර සංකල්ප ප්‍රවාහ සංකල්ප වේ. හරි. සමහර සංකල්ප තොග සංකල්ප වේ. කිසියම් කාල සීමාවක් හා සම්බන්ධ සංකල්ප ප්‍රවාහ සංකල්ප වන අතර කිසියම් නිශ්චිත දිනකට ගණනය කරන සංකල්ප තොග සංකල්ප වේ. දැන් අහන්න දැන් accounting වල දැන් ඔයාලා පුතේ ආරම්භක තොගේ කියලා ගන්නවා නේද? අවසාන තොගේ කියලා ගන්නවා නේද? නිශ්චිත දිනයක් දෙන්නේ නැද්ද? 2024 3:31 අවසන් වර්ෂය සඳහා අවසාන තොගය. එහෙම දෙනවා නේද පුතේ? 2024 4:1 ආරම්භක තොගය. එහෙම දෙනවා නේද? තොග කියන්නේ හරියටම මොකක් හා සම්බන්ධ එකක්ද? කාලය හා සම්බන්ධ. හරි කාලච්ඡේදයකදී දෙන එක තමයි අපි කියන මොන සංකල්පයක් කියලාද? තොග සංකල්පයක් කියලා. උඩ තොග හා ප්‍රවාහ කියන එක ගාවින් චූටිවට ඔයාලා ලියා ගන්න මෙහෙම. පොඩ්ඩක් ඉන්න. යට ලියා ගන්න පුළුවන් නේ. යටින් ලියා ගන්න. යට රෝලේ ලියා ගන්න මේ. ප්‍රවාහ සංකල්පයක් යනු ලියන්න පුතේ. ප්‍රවාහ සංකල්පයක් යනු නිරන්තරයෙන් වෙනස් වේ යයි යන සංකල්පයයි. නිරන්තරයෙන් වෙනස් වේ යයි යන සංකල්පයයි. එයා නිතර වෙනස් වෙනවා. දැන් ෆැෂන් එක පුතේ ට්‍රෙන්ඩ් එක කාලෙන් කාලෙට වෙනස් වෙනවා නේ. හරි. මොකද මං කිව්වේ? නෝට් එක මදලි. ප්‍රවාහ සංකල්පයක් යනවා නිරන්තරයෙන් වෙනස් වේ යයි සලකන සංකල්පයකි. හරිනේ නිරන්තරයෙන් වෙනස් වේ යයි සලකන සංකල්පයකි. හරි. ඊළඟට කියනවා මෙහෙම රටක මුදල් සැපයීම රජයට ගෙවීමට තියෙන ණය ප්‍රමාණය යනාදී තොගයන් වේ. ඒක හයිලයිට් කරමුද අපි? ඔයාලා ඉස්සරහට වැදගත් වෙනවා. රටක මුදල් සැපයීම රජයට ගෙවීමට ඉතිරිව තිබෙන ණය වගේ දේවල් අපි කියනවා තොග සංකල්ප. හරි. එන්න පිටු අංකයේ 3ට. හරි. ඒකේ කියනවා මෙහෙම ඒවා යම් නිශ්චිත දිනකට ගණනය කරයි. ඉල්ලුම සැපයීම යන ප්‍රවාහයන්නේ කිසියම් කාල සීමාවක් හා සම්බන්ධව ප්‍රකාශ කරයි. අනෙක් වැදගත් කරුණ නම් ඉල්ලුමක් යන උවමනාවක් පමණක් නොව මිලදී ගැනීමට ඇති හැකියාව තුළින් බිහිවන්නක් වීමයි. ඉල්ලුම සාර්ථක වීමට නම් ක්‍රය ශක්තිය මගින්
පිටු හලක් ලබා දීම අනිවාර්ය වේ. ඒ කියන්නේ භාණ්ඩයට කැමැත්තක් තිබ්බා කියලා පිරිමි ළමයි භාණ්ඩයට කැමැත්තක් තිබ්බා කියලා ඉල්ලුමක් ඇති වෙන්නේ නේද? භාණ්ඩේ මිලදී ගන්න හැකියාව තියෙනවා. හැකියාව තිබ්බට වැඩක් නැහැ පුතා. මිලදී ගන්න සෝදානමක් හා ප්ලෑන් එකක් තියෙනවා. එහෙම නේද? ප්ලෑන් එක කරන්නේ වැඩ කර නැත්නම් භාණ්ඩේ මොනවා කරගන්න බැරිද පුතා? අත්පත් කරගන්න බෑ. පැහැදිලිද? ඕන දෙයකට ඇප්ලයි කරගන්න ප්‍රශ්නයක් නැහැ. හරි. දැන් එන්න ඒ අනුව ඉල්ලුම යන සංකල්පය තුල කරුණු තුනක් ගැබ්ව ඇත. ඉල්ලුම කියන එක ඇතුලේ හලෝ කරුණු තුනයි. දැන් ඔයා දන්නා මොකද්ද කරුණු තුන? පළවෙනි එක කිව්වා. මොකද? යකෝ හයියෙන් කියපන්. භාණ්ඩය මිලදී ගැනීමට කැමැත්තක් නැත්නම් උවමනාවක් තිබිය යුතුයි. දෙවැනි එක භාණ්ඩය මිලදී ගැනීමේ හැකියාවක් නැත්නම් ක්‍රය ශක්තියක් තිබිය යුතුයි. තුන්වෙනි එක භාණ්ඩය මිලදී ගැනීමට සැලැස්මක් නැත්නම් සෝදානමක් තිබිය යුතුයි. ඔය තුනම ඉටු වෙනවා නම් අපි කියනවා පුතේ මොන ඉල්ලුමක් කියලාද? සඵල ඉල්ලුමක් කියලා. එහෙනම් කියනවා ඒ අනුව ඉල්ලුම යන සංකල්පය තුල කරුණු තුනක් ගැබ්ව ඇත. වරහණක් දාලා ලියන්න. සඵල ඉල්ලුමක් ඇතිවීමට බලපාන කොන්දේසි. ඒක ලියන්න පුතේ. සඵල ඉල්ලුමක් ඇතිවීමට බලපාන කොන්දේසි. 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 හරි. පළවෙනි එක මොකද්ද? භාණ්ඩය මිලදී ගැනීමට කැමැත්තක් එවත් උවමනාවක් තිබිය යුතුයි ලිව්වා. භාණ්ඩය මිලදී ගැනීමට කැමැත්තක් එවත් උවමනාවක් තිබිය යුතුයි. භාණ්ඩය මිලදී ගැනීමට කැමැත්තක් හෙවත් උවමනාවක් තිබිය යුතුයි. කැමැත්තක් හෙවත් උවමනාවක් තිබිය යුතුයි. හරි. දෙවැනි එක භාණ්ඩය මිලදී ගැනීමේ හැකියාව හෙවත් ක්‍රය ශක්තියක් තිබිය යුතුයි. භාණ්ඩය මිලදී ගැනීමේ හැකියාවක් හෙවත් ක්‍රය ශක්තියක් තිබිය යුතුයි. භාණ්ඩය මිලදී ගැනීමේ හැකියාවක් හෙවත් ක්‍රය ශක්තියක් තිබිය යුතුයි. ක්‍රය ශක්තියක් තිබිය යුතුයි. හරි. තුන්වෙනි එක භාණ්ඩය මිලදී ගැනීමට සැලැස්මක් හෙවත් සූදානමක් තිබිය යුතුයි. භාණ්ඩය මිලදී ගැනීමට සැලැස්මක් හෙවත් සූදානමක් තිබිය යුතුයි. හරිද? හරි. හරි. දැන් මේ බලන්න. හරි. දැන් එන්න. මේ කියනවා මිලදී ගැනීමට ඇති කැමැත්ත හා මිලදී ගැනීමට ඇති හැකියාව යන දෙකම ඒකාබද්ධ වී සැලසුම් කරන ලබන ඉල්ලුම සඵල ඉල්ලුමක් යන සංකල්පයෙන් හැදින්වේ. සරලවම මේ ලක්ෂණ තුනම තියෙනවා නම් එයාට තමයි කියන මොන ඉල්ලුමක් කියලාද? සඵල ඉල්ලුමක් කියලා. ඊට පස්සේ කියනවා කිසියම් අවශ්‍යතාවයක් සන්තුෂ්ත කර ගැනීම සඳහා කිසියම් භාණ්ඩයක් යොදා ගැනීම කෙරෙහි සිතෙහි ජනිත වන කැමැත්ත අපට උවමනාවක් ලෙස හඳුන්වා දිය හැකිය. ඒ කියන්නේ මොකක් හරි දෙයක් අත්පත් කරගන්න හිතේ තියෙන කැමැත්තට තමයි කියන්නේ මොකක් කියලාද පුතේ? උවමනාවක් කියලා. මොකක් හරි දෙයක් තමාගේ කරගන්න නේ පුතා. මොකක් හරි දෙයක් තමාගේ කරගන්න හිතේ උපදින මොකද්ද පුතේ? කැමැත්තට තමයි අපි කියන්නේ මොකක් කියලාද පුතේ? උවමනාව කියලා. ඕනම දෙයක විනාශය ඕක තමයි පුතා. පැහැදිලිද? හැම දෙයකම විනාශය ඕක. හරි. ඊට පස්සේ කියනවා මෙහෙම.
හරි ඊට පස්සේ එය ඉල්ලුමක් බවට පරිවර්තනය කරන්නේ මිල ගෙවීමේ හැකියාවත් මිල ගෙවීමේ සැලසුමක් එකතු වීමෙන්. හිතේ උපදිනවා පුතේ කැමැත්ත. ඒ උපදින කැමැත්ත තමන්ගේ කරගන්න වියදම් කරන්න වෙනවා. වියදම් කරන්න සැලසුම් කරන්න වෙනවා. මේ තුනම එකට එකතු වුණු දවසට මොනවා වෙනවද පුතේ? අන්න ඉල්ලුම සඵල ඉල්ලුමක් බවට පත් වෙනවා. පැහැදිලිද කතාව? තේරුණා නේද කතාව? ඕන්න නැති දේවල් හිතන්න එපා. හරිද? හරි. දැන් එන්නේ ඊළඟ එකට. ඊළඟ එක. ඉල්ලුම යන සංකල්පය තුළ ගම්ම්‍ය වන තවත් වැදගත් කරුණු කීපයකි. ඒ කියන්නේ ඉල්ලුම කියන එක ඇතුලේ කතා කරමු තව කතන්දර කීපයක් තියෙනවා වැදගත් කතා. හරි? හරි. එක ඉල්ලුම යන හුදෙක් භාණ්ඩ ප්‍රමාණයක් නොව මිල ගණන් හා බැඳුණු භාණ්ඩ ප්‍රමාණයකි. ඉල්ලුම කියන්නේ මේ සල්ලි දීලා අරගෙන බෑග් එකේ දාගෙන එන ටික නෙවෙයි ඈ. ඉල්ලුම කියන්නේ ගන්න හිතාගෙන ඉන්න ටික. තේරුණානේ? සල්ලි දීලා නම් බෑග් එකේ දාගෙන යන ටික නෙවෙයි ඉල්ලුම කියන්නේ. ගන්න හිතාගෙන ඉන්න ප්‍රමාණය තමයි ඉල්ලුම කියන්නේ. තේරුණානේ? දෙවෙනි එක. ඉල්ලුම යනු සත්‍ය වශයෙන්ම භාණ්ඩ ප්‍රමාණය මිලදීගත් භාණ්ඩ ප්‍රමාණය නොව මිලදී ගැනීමට අපේක්ෂා කරන ප්‍රමාණයයි එනම් සැලැස්මයි. ඒක හයිලයිට් කරගන්න වැදගත් MCQ ලානවා. ඉල්ලුම කියන්නේ මේ සල්ලි දීලා අරගෙන යන ටික නෙවෙයි. පැහැදිලිද? සල්ලි දීලා අරගෙන යන එක නෙවෙයි. ඉල්ලුම කියන්නේ ගන්න හිතාගෙන ඉන්න ටික. ගන්න හිතාන ඉන්න ටික. හයිලයිට් කරන්න. හයිලයිට් කරන්න. ගන්න හිතාන ඉන්න ටික ඉල්ලුම කියන්නේ. හරිද? හරි. ඊළඟට ඉල්ලුම යනු ප්‍රවාහ සංකල්පයකි. මං ඉස්සෙල්ලා කීවා ඒක ඔයාලට පාඩම පටන් ගත්ත ඒක කියලා දීලා. එනම් අකණ්ඩව සිදුවන ක්‍රියාවලියකි. එනම් කිසියම් හුදකලා භාණ්ඩ ප්‍රමාණයක් නොව කාලයත් සමග සම්බන්ධ වූ ප්‍රවාහයකි. ඒ නිසා ඉල්ලුම ප්‍රකාශ කළ යුත්තේ නිශ්චිත අවස්ථාවක් සම්බන්ධ කරගෙන. හේතුව කාලෙන් කාලට වෙනස් වෙන හින්දා අපි කියනවා යම් දෙන ලද අවස්ථාවකදී නැත්තම් කිසියම් නිශ්චිත අවස්ථාවකදී. තේරුණා නේද? ඔය දෙකෙන් එකක් අනිවාර්යෙන් ඔයා ලිවිය යුතුමයි. නැත්තම් ලකුණු හම්බෙන්නේ නැහැ හලෝ. හරි? යම් දෙන ලද අවස්ථාවකදී නැත්තම් කිසියම් නිශ්චිත අවස්ථාවකදී. ඊළඟට ඉල්ලුම් පිළිබිඹ කරන්නේ පුද්ගලයන් විසින් අසීමිත වමනා තුළින් සපුරා ගැනීම තීරණය කරන වමනාවක් පමණයි. ඉල්ලුම කියන්නේ පුතේ අපේ අර අසීමිත වමනා තියෙනවනේ. ඔය අසීමිත වමනා අතරින් ඉටු කරගත්ත දේවල් වල තමයි පුතේ ඉල්ලුම කියන්නේ. දැන් වමනා ඉල්ලුම අතර වෙනස. මේ අහන්න පුතේ. මේ වහනවා. වමනාවක් කියන්නේ මොකක්ද? ඔයා මට කියයි වමනාවක් කියන්නේ කෙටිම වාක්‍යයෙන් කිව්වොත් අවශ්‍යතා සපුර ගන්න විවිධාකාර වේ. ඕකනේ. හැබැයි ඇත්ත කතාව ඕක නෙවෙයි. ඉල්ලුම කියන්නේ අපි ඉල්ලන්නේ අපි මොනවා කරන දේවල්ද? අපිට ඕනේ කියලා හිතෙන්නේ අපේ හිතේ මොකක් ඇති වෙන දේවල්ද? කැමැත්තක් ඇති වෙන දේවල්. ඒ කියන්නේ ඉල්ලුම උවමනාවක් කියලා කියන්නේ පුතේ සරලවම උවමනාවක් කියලා කියන්නේ මිනිස්සුන්ගේ හිතේ ඇති වෙන අසීමිත ආසාවන් වලට. පැහැදිලිද? ඒ අසීමිත ආසාවන් වලින් අපි ඉටු කරගන්න දේවල් මොනවා හරි තියෙනවා නම් ඒකට ඉල්ලුම කියනවා. තේරුණානේ? එහෙනම් උවමනාවක් කියන්නේ මිනිස්සුන්ගේ සිතෙහි ජනිත වන අසීමිත ආශාවක්. දැන් ඔයාට ආසාවක් තියෙනවනේ වාහනයක් ගන්න. නිකන් හිතනවකෝ. තියෙනවනේ. උවමනාවක් තියෙනවා. උවමනාවක් තිබ්බ පළියට ඉල්ලුමක් වෙනවද? දැන් ඔයාට වාහනයක් ගන්න ඕන. නිකන් හිතන්නකෝ. ඒ ආසාවක්නේ. ගයක් හදන්න ඕන. ආසාවක් නේද පුතා? ඒක උවමනාවක් නේද? උවමනාවක් නේද? එතකොට ඒක ඉල්ලුමක් වෙනවද? ඉල්ලුමක් වෙන්න නම් කර්ම කීයක් බලපානවා? 3ක් බලපානවා. එකක් අර පළවෙනි එක උවමනාව තියෙනවා. ඒක තිබ්බර වැඩන්නේ අපේ මොනවද තියෙන්න ඕනද? සල්ලි. ක්‍රේ ශක්තිය. ඒක තිබ්බත් වැඩන්නේ. ඒක හදන්න මොකක් තියෙනවද? සෝදානමක් නැත්තම් සැලැස්මක් තියෙනවා. තේරුණා නේද? ඒ නිසා උවමනාවක් කියන්නේ මිනිස්සුන්ගේ හිතේ ඇති වෙන අසීමිත ආශාවන් දෙක. පැහැදිලි? එතකොට බලන්න ඔයාට කියනවා මෙහෙම. මේක හොඳට අහගන්න. හරි? උවමනා තුලින් පෙන්눔 කරන්නේ භාණ්ඩ හා සේවා සඳහා මිනිසුන් තුල ඇති අසීමිත ආසාවන්. ඒ හිඟකම පිළිබඳ ප්‍රශ්නය නිසා උවමනාවන් අතරින් බොහෝමයක් සපුරා ගැනීමේ හැකියාව මිනිස්සුන්ට මොකද වෙන්නේ පුතේ? අහිමි වෙලා යනවා. හිඟකම හින්දා උවමනා සපුර ගන්න විදිහ අහිමි වෙලා යනවා. ඊට පස්සේ කියනවා ඉල්ලුම යනු උවමනා යන පුළුල් සංකල්පය තුල ගැබ් ඇති පටු සංකල්පය.
පැහැදිලිද? ඒ කියන්නේ සරලවම මෙහෙම ඔය සීන් එක මම ඔයාලට මෙහෙම කියන්නම්කෝ. මෙහෙම ගත්තොත් එහෙම මේ තමා අපේ උවමන. උවමන ඔක්කොම ඉටු කරගන්න පුළුවන්ද? උවමන ඔක්කොම ඉටු කරගන්න පුළුවන්ද? බැහැ. හේතුව ඇයි? උවමන ඔක්කොම ඉටු කරගන්න බැරි හේතුව මොකක්ද මං කිව්වේ? හීන තිබුණාට කෝටියක් අතේ නෑ 1 රුපියලක්. ඒ කියන්නේ මොනවා හිඟ පුතේ මේ උවමන ඉටු කරගන්න බැරි? සම්පත් හිඟ. ඉටු කරගන්න ඒවා අපි කියනවා මොනවා කියලාද පුතේ? ඉල්ලුම කියලා. මම ගන්නම් මෙහෙම. හරි? මේ තමා පුතේ ඉල්ලුම. ඉල්ලුම. මේ තමා ඉල්ලුම. ඒ කියන්නේ මේ උවමන අතරින් ඉටු කරගන්න කොටස තමා මොකද්ද පුතේ? ඉල්ලුම වෙන්නේ. පැහැදිලිද? උවමනා ගොඩාක් තියෙනවා. ඔය ගොඩෙන් මෙච්චරයි ඉටු කරගන්න පුළුවන්. ඒකට තමා කියන්නේ මොකද්ද? ඉල්ලුම. පැහැදිලිද කතාව ඔයාට? එහෙනම් උවමනාවක් කියන්නේ ගොඩාක් පුළුල් සංකල්පයක්. ඉල්ලුම කියලා කියන්නේ ඊට වඩා මොන සංකල්පයක්ද පුතේ? පටු සංකල්පයක්. තේරුණානි කතාව? හරි. දැන් ඒකයි කියන්නේ ඉල්ලුම යන්නේ උවමනා යන පුළුල් සංකල්පය තුළ ගැට ඇති පටු සංකල්ප. ඒක මේක උවමනාව ඕක ඇතුලේ තියෙන පොඩි කොටසක් තමයි මොකද්ද පුතේ? ඉල්ලුම කියලා කියන්නේ. අසීමිත උවමනා අතරින් සපුරා ගැනීමට අපේක්ෂා කරන උවමනාවන් පමණක් ඉල්ලුම තුලින් නිරූපණය වේ. උවමනා අසීමිත වූ ආදායම සීමා සහිත වූ නිසා ඉල්ලුම් කිරීමට හැකිවන්නේ සීමා සහිත භාණ්ඩ ප්‍රමාණයකි. අපේ උවමනා ගොඩක් තිබ්බට ඉටු කරගන්න පුළුවන් සීමිත ප්‍රමාණයක්. හේතුව අපි ගාව තියෙන මොන සම්පත් ටිකක්ද? සීමිත සම්පත් ටිකක්. දැන් තේරුණාද? හරි. දැන් පල්ලෙහාට එන්න ඍජු ඉල්ලුම වක්‍ර ඉල්ලුම. පාඩම් පටන් ගන්න ඔය දෙන්න කියලා දුන්නා නේද මම? ඍජු ඉල්ලුමක් කියන්නේ මොකක්ද? ඒ කියන්නේ පරිභෝජනය උදෙසා භාණ්ඩයක් හෝ සේවාවක් සඳහා කෙලින්ම කරන ඉල්ලුම ඍජු ඉල්ලුම. වක්‍ර ඉල්ලුම කියන්නේ මොකද්ද පුතේ? භාණ්ඩයක් හෝ සේවාවක් හදන්න අවශ්‍ය අමුද්‍රව්‍ය වගේ දේවල් වල කරන ඉල්ලුමට කියන මොන ඉල්ලුමක් කියලාද පුතේ? වක්‍ර ඉල්ලුමක්. සාධක වල තියෙන මොන ඉල්ලුමක්ද? වක්‍ර ඉල්ලුමක්. භාණ්ඩ හා සේවා වල තියෙන මොන ඉල්ලුමක්ද? ඍජු ඉල්ලුමක්. තේරුණා නේද කතාව? ඉක්මනට කියවගෙන යන්නේ. විභාගයේදී අහලා නැහැ ඍජු ඉල්ලුමක් කියන්නේ මොකද්ද? වක්‍ර ඉල්ලුමක් කියන්නේ මොකද්ද කියලා විභාගයේදී අහලා නැහැ. හරි. බලන්න කියනවා. එක් කියනවා මෙහෙම. ඍජු ඉල්ලුම. අවසාන පරිභෝජනයේ සඳහා භාණ්ඩ හා සේවා වල කරන ඉල්ලුම ඍජු ඉල්ලුම ලෙස හැඳින්වේ. හයිලයිට් කරන්න. අවසාන පරිභෝජනයේ සඳහා භාණ්ඩ හා සේවා වල කරන ඉල්ලුම ඍජු ඉල්ලුම. පැහැදිලිද? ඒක හයිලයිට් කරගන්න. හරි. දෙවෙනි එක වක්‍ර ඉල්ලුම. වෙනත් භාණ්ඩ හා සේවා නිෂ්පාදනය කිරීම සඳහා නිෂ්පාදන සාධක වල කරන ඉල්ලුම වක්‍ර ඉල්ලුමයි. හයිලයිට් කරගන්න ඒක. වෙනත් භාණ්ඩ හා සේවා නිෂ්පාදනය කිරීම සඳහා සාධක වල කරන ඉල්ලුම වක්‍ර ඉල්ලුම. හරි. දැන් ඕන් මේ කතාව ඉවරයි. දැන් යන්නේ තවත් වැදගත් සීන් එකකට. ඒ තමයි ඉල්ලුම කියන කෙනා තීරණය කරන සාධක වල. එකක් හොඳට මතක තියාගන්න. ඉල්ලුම තීරණය කරන සාධක. අපි මෙයාට ඉල්ලුම් තීරක කියනවා. ඉල්ලුම තීරණය කරන සාධක. ඒ කියන්නේ භාණ්ඩයක් ඉල්ලන්න තීරණය කරන සාධක. ඉල්ලුම් තීරක කියලා කියනවා මෙයා. පැහැදිලිද? ඉල්ලුම් තීරක. පුතේ ඉල්ලුම් තීරක 7ක් තියෙනවා. හොඳ පුතාලා වගේ අහගෙන පන්ති ඇතුළේදී ඔළුවට දාගන්න. භාණ්ඩයක් ඉල්ලන්න යද්දී අපි බලන පළවෙනිම සාධකය මොකක්ද? ඒක ඔයා දන්නවනේ. භාණ්ඩයක් ඉල්ලන්න යද්දී අපි බලන පළවෙනිම සාධකය මොකක්ද? හයියෙන් කියන්නේ. මිල හරියට හරි. එහෙනම් ඉල්ලුම තීරණය කරන පළවෙනි සාධකය තමයි සලකා බලන භාණ්ඩයේ මිල. සලකා බලන භාණ්ඩයේ මිල. අපි යාට P කියලා කියනවා. price in the P. PX කියලා කියනවා. X කියන භාණ්ඩය ගමු. මම මේක උදාහරණයක් මගින් පැහැදිලි කරන්න. හරි. අපි හිතමු මෙහෙම. හලෝ කොල්ලෙක් ඉන්නවා. මේ කොල්ලා යනවා පුතේ ෆෝන් කඩේකට ෆෝන් එකක් ගන්න. ෆෝන් කඩේ.
ෆෝන් කඩේට යනවා ෆෝන් එකක් ගන්න. හරි. එතකොට මේකාගේ ඔළුවේ තියෙන්නේ අපි කියනවා සලකා බලන භාණ්ඩය. ඒ කියන්නේ ගන්න හිතන් යන ෆෝන් එක. ඒක ඇවිල්ලා Apple ෆෝන් එකක්. අපි හිතමු 17 Pro Max එකක් 17 Plus එකක් මොකක් හරි මොකක් ගන්න යනවා. හරි. දැන් අපි ප්‍රායෝගිකව හිතමු මේක. මේ හිතමු. දැන් ඔන්න කඩේට ගියා. කඩේට ගිය ගමන් කඩේ අයියා ඉන්නවා. කඩේ අයියා ඉන්නවා. මොකද කරන්නේ ගිය ගමන්? අයියා මට ෆෝන් එකක් ගන්න ඕනේ. මොකද්ද මල්ලිට ගන්න ඕනේ? අයියා Apple එකක් තමයි ගන්න ඕනේ. හරි. Apple තියෙනවා මල්ලි. එතකොට මල්ලි කියන අනිත් කතාව මොකද්ද? අයියේ ෆෝන් එක කීයක් වෙනවද? අහනවද නැද්ද? අහනවා. එහෙනම් පළවෙනි එක තමයි සලකා බලන භාණ්ඩේ. එතකොට මේ අයියා කියනවා මල්ලි කලර්ස් කීපයක් තියෙනවා. එකක් තියෙනවා ඔයාට දෙන්නම් 5යි 60කට. තව එකක් තියෙනවා 5යි 85කට දෙන්නම් 256 GB එක. තව එකක් තියෙනවා 6කට දෙන්නම් 1 TB එක. තව එකක් තියෙනවා 4යි 90කට දෙන්නම් පාවිච්චි කරලා ඩිස්ප්ලේ කියපු එක. පැහැදිලිද? හරි. දැන් ඔන්න භාණ්ඩයක් මිලදී ගන්න යනවා. දැන් මිල ගණන් දිහා බලනවා. සලකා බලන භාණ්ඩේ දිල. දැන් මෝ කල්පනා කරා. පට හුදු හිතුවට වඩා වැඩි මම රුපියල් 5000 අරන් Apple-ක් ගන්න. හිතුවට වඩා මොකද වෙන්නේ? ගාන වැඩි. අයියා 5000 නැද්ද කියලා දැන් මේ වෙලාවට ඌ කියනවා. හරිද? හරි. දැන් පළවෙනි කතාව වර්නේ ඉල්ලුම තීරණය කරන සාධක Apple-ක් ගන්න යන සාධකලික බලන්නේ පළවෙනි එක භාණ්ඩේ මිල. ඇහුවාට පස්සේ දැන් පොඩ්ඩක් කලාන්ත ගතිය එනවා ඒක හරි ඕකේ. දැන් ඔය ඇම්බර් එනවනේ ගන්න. දැන් අම්මට උඩ එච්චර වෙනවද අයියා? කියලා මෙහෙම බලලා නේද? ඔබලා බලලා මීට අඩු නෑ නේද? නිකන් අහන ගණ්ඩ වගේ නේද? ඌ ගණන් දන්නෙත් නෑ ගණ්ඩ වගේ මීට වඩා අඩු නෑ නේද කියලා. මල්ලි ඇම්බරෙද්දී අයියා දන්නවා පුතේ මූ භාණ්ඩ ගන්නේ නෑ කියලා. ඒ හින්දා දෙවෙනි එක ඉක්මනට දෙවෙනි එක ඔයා අහනවා මොකද්ද අයියේ නිකන් වෙන බඩු නැද්ද? සෝරි වෙන භාණ්ඩ නැද්ද? වෙන නිකන් තව වෙන ෆෝන් නෑනේ. Apple ෆෝන් නෑ. මේ Apple ෆෝන් නෑ. වෙන ෆෝන් නැද්ද? එහෙනම් දෙවෙනි එක සම්බන්ධිත භාණ්ඩවල මිල ගණන්. දැන් යනවා දෙවෙනි එකට. ඒ තමයි සම්බන්ධිත භාණ්ඩවල මිල ගණන්. මිල. අපි යාට PN කියනවා. හලෝ සම්බන්ධිත භාණ්ඩවල මිල ගණන් කියන කෙනා හැදෙන්නේ අහගන්නවා භාණ්ඩ වර්ග දෙකකින්. මේ සම්බන්ධිත භාණ්ඩවල මිල කියන කෙනා හැදෙන්නේ එකක් හලෝ ආදේශන භාණ්ඩ. ආදේශන භාණ්ඩ. ඒ ඔයා දන්නවා නේද ආදේශන භාණ්ඩයක් කියන්නේ මොකද්ද? ආදේශනයක් කියන්නේ මොකද්ද? ඒක වෙනුවට පාවිච්චි කරන්න පුළුවන් එකක්. මට කියන Apple වෙනුවට පාවිච්චි කරන්න පුළුවන් මොනවද? Samsung හරියට හරි යන්න ආදේශක ආයි පුතේ. Redmi ආය Nokia ආය මන් දන්නේ මොනවද? Etel එක එක Sony Ericsson හරි මොන මොනවා හරි එහෙම තියෙනවා. දැන් මොනවද පුතේ? සම්බන්ධිත භාණ්ඩවල මිලොන්න ආදේශක. දැන් මොකද අහන්නේ මෙයා? මේ අහගන්නවා. මේ අහන්නේ අයියේ මේ වෙන ෆෝන් එක අයියා කියනවා. නෑ මල්ලි තියෙනවා. Samsung තියෙනවා, සුපිරියක් ආයේ තියෙනවා. ඔයාට දෙන්නම් සුපිරියක් කියලා ඔන්න Samsung එකක් දැන් දික් කරනවා. මේක තමයි සුපිරිය. කැමරා 4ක් තියෙනවා මල්ලි බය වෙන්න එපා. මේක ඇවිල්ලා Samsung මොකක්ද තියෙනවනේ? Ultra 24 Ultra 24 කියනවා. මල්ලි මේක නම් සුපිරියක් මල්ලි වැඩි ගාණක් වෙන්නෙත් නෑ. හඳේ ඉන්න හාව zoom කරලා බලන්න පුළුවන් මේක. ඇඩ් එක එහෙමනේ යන්නේ. සම් ඇඩ් එක දැකලා දිනවද මේකේ? ඒ හඳේ ඉන්න හාව zoom කරනවා. හඳේ ඉන්න හාව මොකද කරන්නේ පුතේ මේකේ? උඹලා දැකලා දිනවද මේක? අඩ හඳක ඉන්නේ. ඌ මේ මෙතෙන් වෙලා මොකද කරන්නේ පුතේ? මාළු බා. ඒ zoom කරපුවම මේකක් තියෙනවා. හරි. එතන මේක කීයද? මල්ලි මේක ඔයාට දෙන්නම් 4කට. දක්ෂ 4කට දෙන්න. දැන් අරකට වඩා මේක දැන් අඩුයි. දැන් මෙයා බලන ආදේශ. අයියේ තව නැද්ද? මට PUBG ගහන්න ඕනේ. තියනවා මල්ලි. තව තියනවා. තව පෙන්නනවා පුතේ. එහෙනම් චයිනීස් ලඩි සෙට් එකකුත් පෙන්නනවා. මිල ගණන් කියනවා. දැන් හරිද කතාව? සම්බන්ධිත භාණ්ඩවල මිල. අහගන්න
සම්බන්ධිත භාණ්ඩවල මිල කියන්නේ එකක් හැදෙන මොනවා වගේද ආදේශන භාණ්ඩවල. ඒ කියන්නේ ගණ්ඩ ගිය භාණ්ඩ වෙනුවට තියෙන භාණ්ඩ. ඔයගොල්ලෝ කියලාද කතාව? ගණ්ඩ ගිය භාණ්ඩ වෙනුවට තියෙන භාණ්ඩ. දැන් ගිය Apple phone එකක් ගන්න Samsung තියෙනවා. ඊට පස්සේ පුතේ Nokia තියෙනවා. ඊට පස්සේ පුතේ ආයේ Redmi තියෙනවා. නේද? ඔන්න ඔය වගේ විවිධ ෆෝන් වර්ග තියෙනවා. Oppo තියෙනවා. විවිධ ෆෝන් වර්ග සෙට් එකක් තියෙනවා. Oppo නෙවෙයි Oppo. හරිද? ඔන්න ෆෝන් වර්ගයක් දැන් ආදේශන වල මිල. ඊළඟ එක තමයි පුතේ මේ සම්බන්ධිත භාණ්ඩ හැදෙන ආදේශන භාණ්ඩයි අනිත් කියන අනුපූරක භාණ්ඩ. අනුපූරක භාණ්ඩ. පුතා මොකක්ද අනුපූරක භාණ්ඩයක් කියන්නේ? අහන්න. අනුපූරකයක් කියන්නේ හලෝ තනියෙන් පාවිච්චි කරන්න බැරි. ඒ කියන්නේ දැන් ගන්ට යන භාණ්ඩේ පාවිච්චි කරන්න උපකාර වන භාණ්ඩ. අනුපකාරක භාණ්ඩ අනුපූරක භාණ්ඩ. මොකද්ද? අනුපකාරක භාණ්ඩ අනුපූරක භාණ්ඩ. දැන් හිතන්නකෝ මම කමන්නේ අයියා. වග්ගොඩ දෙකක් තිබ්බද එකක් තියෙනවා. මට ඇපලක් දෙන්න. වග්ගොඩක් දුන්නා තමයි දැන් මම කියන්නේ. ඇපල දෙන්න. ඒ කියන්නේ 5යි 60ක් දීලා ඇපල ගන්න වෙනවා. දැන් ඇපල ගන්න යද්දි ෆෝන් එකේ විතරන බොක්ස් එකක් එක්ක දෙන්න. මල්ලි අන්බොක්ස් කරන වීඩියෝ එකක් දාමුද කියලා එහෙමනේ අයියලා මොකද අන්බොක්ස් කරන වීඩියෝ එකක් එහෙම දාලා මේක කරලා පෙන්නලා එහෙම යන්න යද්දි තමයි ඊළඟ සීන් එක පාස් වෙන්නේ. අයියේ මේකට charger නැද්ද? Apple phone වලට charger දෙන්නේ නැහැ පුතා. කේබල් එක දෙනවා. ඒ charger අර අපි කියන ඩොක් එකනේ. අර කැටේ පුතා. ඒක වෙනම ගන්න ඕන. අයියේ කමන්නේ දෙන්නකෝ ඒක කිව්වම කැටේ කීයද? රුපියල් 35000යි. කැටේ කීයද? 35000යි. අපි හිතමු එහෙම. එච්චර වෙන්නේ රුපියල් 8000ක් විතර වෙන්නේ. දැන් ඔයාලා බලන්නකෝ රුපියල් 300 400ට මුදේ charger ගන්න. අරක එහෙම බෑ. කැටේ කියලා පුතේ රුපියල් අපි ගත්තොත් එහෙම රුපියල් 35000යි කියන්නේ ඕ 35000යි. හරි. දැන් මේක පාවිච්චි කරනවා නම් ඒ කැටේ ඕනේ. නැත්තම් ඒ වයර් එක ගහන්නේ කොහෙටද? නෑනේ ඒක ඕනේ. හරි. ඒ කැටේ නෑ මං කියන්නේ. ගහන්න පොයින්ට් එකක් තියෙන්න බෑ. නේ? එතකොට ඒ කැටේට ගාව තමයි ගන්න. ඒතර ඒක නැත්තම් හලෝ වැඩක් නෑ. දැන් ඔන්න ගණ්ඩ ගිය භාණ්ඩේ මිල ටික ටික වැඩි වෙනවා මොකක් හින්දාද? අනුපූරක භාණ්ඩ හින්දා. පුතේ chargerේ නැතුව වැඩක්ද පුතා ෆෝන් එක අරගෙන හරියට සපත්තු නැතුව මේස් දානවා වගේ. නේ? සපත් දැම්ම මේස් දාලා දෙනවා. ඒ වගේ. එහෙනම් අනිවාර්යෙන් ඒක ගන්න. දැන් මොකද හිතෙන්නේ? දැන් මොකද කල්පනා අම්මරෝ දැන් මේක ගත්තොත් කැටේ ගන්නත් වෙනවා. ඒකටත් 50000යි. කමන්නේ. අයියා මේකට මේ හෑන්ඩ් පී එකක් හම්බෙන්නේ මට සින්දු අර බස් එකේ කොනේ සීට් එක කියන්නේ මේ දවස්වල දෙත්තා හින්න පොඩ්ඩක් අර සින්දුවක් අහගෙන නැති මාර ෆීලිං එක. තියෙනවා මහත්තයා කියලා අර යා ඩ්‍රොප් දෙකකුත් තියෙනවා. මේ තියෙන මේක සුපිරියා කෙලින්ම ෆ්ලෑෂ් බෑක් කන ගාව ගහනවා වගේ මේක දාන්න ගියා. ඒ තරම් සවුන්ඩ්. පැහැදිලිද? හරි. ඒක දෙන්න ඒ කීයද? මේක 25000ක් වෙනවා මහත්තයා. හෑන්ඩ් පී දෙක 25000යි. chargerේ 50000යි. තව ෆෝන් එකක් ගන්න සල්ලි යන අනුපූරක භාණ්ඩ වල. තේරුණාද කතාව? එහෙනම් ඉල්ලුම තීරණය කරන ඊළඟ සාධකයේ තමයි පුතේ ගන්න යන භාණ්ඩයට උපකාර වන අනිත් භාණ්ඩ අනුපූරක භාණ්ඩ. තේරුණා නේද කතාව? එහෙනම් මේ අහන්න. භාණ්ඩක ඉල්ලුමක් තීරණය කරන පළවෙනි සාධකයේ සලකා බලන භාණ්ඩේ මිල. ඊළඟට සම්බන්ධිත භාණ්ඩවල මිල. සම්බන්ධිත භාණ්ඩවල මිල හැදෙන්නේ පුතේ භාණ්ඩ වර්ග දෙක මිල ගණන් එකට එකතු වෙලා. එකක් තමයි මෙයා හැදෙනවා ආදේශන භාණ්ඩ. ආයෙ තියෙනවා පුතේ අනුපූරක භාණ්ඩ. යා කොටස් දෙකයි ආදේශන භාණ්ඩයි අනුපූරක භාණ්ඩයි. තේරුණාද කතාව? පැහැදිලි නේද? හරි මේ දෙකම ඕකේ. දැන් තුන්වෙනි එක. භාණ්ඩක ඉල්ලුම තීරණය වෙන්න බලපාන ඊළඟ එක මොකද්ද පුතේ? පාරිභෝගිකගේ ආදායම. ආදායම. රුපියල් 50000යි වැටුපක් කරගෙන ලක්ෂ 5 ෆෝන් එකක් ගන්න පුළුවන්ද පුතා? බෑනේ පුතා. එහෙනම් ඉල්ලුම තීරණය කරන ඊළඟ සාධකය තමයි පාරිභෝගික ආදායම. පාරිභෝගික ආදායම. අපි යාට Y කියනවා. yield හින්දා. පාරිභෝගික ආදායම. තේරුණා නේද? ආදායම වැඩි නම් ගන්න පුළුවන් ආදායම අඩුයි නම් ගන්න බෑ. ඒකත් හරි. ඊළඟ හතරවෙනි එක. පාරිභෝගිකයාගේ මොකක්ද පුතේ භාණ්ඩ පිළිවෙල මොකක් තියෙන්න ඕනද ගන්නවා? කැමැත්තක්. ඒ කියන්නේ රුචිය. අපි කියනවා පාරිභෝගික රුචිය. පාරිභෝගික මොකද්ද පුතේ? කිචිය නෙවෙයි. රුචිය. කිචිය. රුචිය ටේස්ට් එක T අකුරින් යන ටේස්ට්. පාරිභෝගික රුචිය ටේස්ට් එක. කැමැත්තක් තියෙනවා පුතේ දැන්.
හරි ඊළඟ එකනා තමයි පුතේ පාරිභෝගිකයාගේ අනාගත මිල පිළිබඳ අපේක්ෂා. ඊළඟ එක පාරිභෝගිකයාගේ අනාගත මිල පිළිබඳ අපේක්ෂා. අනාගත මිල පිළිබඳ අපේක්ෂා expectation ex කියලා දානවා x expectation නෑ එයා නෙවෙයි expectation. හරි. ඒ කියන්නේ මොකද්ද? අනාගතේ මිල කියන එක නා මොනවා වෙන්න පුළුවන්ද? වැඩි වෙන්න පුළුවන්. අනාගතේ මිල කියන එක නා මොනවා වෙන්න පුළුවන්ද? අඩු වෙන්න පුළුවන්. මිල වැඩි නම් අපි මොකද කරන්නේ දැන්? බාණ්ඩෙට කරන ඉල්ලුම මොනවා කරා අනාගතේ මිල වැඩි වෙයි නම් හාල් මිල වැඩි වෙයි ඉස්සරහට මේ කුණාටුත් එක. දැන් මොකද කරන්නේ අම්මලා කඩේ ගිහලා හාල් වැඩියෙන් ගන්නවද අඩුවෙන් ගන්නවද? වැඩියෙන් ගන්නවා. අන්න ඉල්ලුම වැඩි. අනාගතේ මිල අඩු වෙයි නම් මොකද කරන්නේ පුතේ? අඩුවෙන් ගන්නවා. මම මේ පැහැදිලි කරන්නම් ඈ මම නිකන් කියාගෙන යන්නේ මේක. හරි. ඊළඟට පාරිභෝගික අනාගත අපේක්ෂා. ඊළඟ එක මොකද්ද? 6 වෙනි එක ඇවිල්ලා පුතේ පාරිභෝගික සංඛ්‍යාව. පාරිභෝගික සංඛ්‍යාව. අපි යට නම්බර් කියනවා n අකුරේ. අවසාන එක්කනා පුතේ වෙනත් සාධක. වෙනත් සාධක. වෙනත් සාධක අපි ඕක කියනවා other factors. ඒ කියන්නේ ඉල්ලුමට බලපාන වෙනත් සාධක දෙනවා. වෙනත් සාධක කියන්නේ කාලගුණික දේශගුණික වගේ සාධක පුතේ උත්සව. කාලගුණික සාධක ගත්තොත් මේ කාලෙට මොනවට තියෙන ඉල්ලුම වැඩිද? මේ කාලේ හරිම සීතලයි. ඉතින් මොනවට තියෙන ඉල්ලුම වැඩිද පුතේ? ජර්සි වල තියෙන ඉල්ලුම වැඩි. පැහැදිලිද? අයිස් වල තියෙන ඉල්ලුම අඩුයි. හොඳට පායන කාලෙකට මොනවට තියෙන ඉල්ලුම වැඩිද පුතා? අයිස් වල තියෙන ඉල්ලුම වැඩි. පැහැදිලිද? උත්සව සමයවල වල මොනවාට තියෙන ඉල්ලුම වැඩිද පුතේ? උත්සව කාලවල වල රෙදි වලට තියෙන ඉල්ලුම වැඩි. නේද? දැන් පැහැදිලිද? කාලගුණික දේශගුණික වගේ සාධක. හරි. එහෙනම් මේ යන්න හොඳට තේරුම් ගන්න ඔලු ගෙඩියට දාගන්න. පුතා ඉල්ලුම තීරණය කරන සාධක 7ක් තියෙනවා. එයාට කියනවා ඉල්ලුම් තීරක කියලා. තේරුණාද? මෙයාට කියන මොනවා කියලාද? ඉල්ලුම් තීරක. ඒ කියන්නේ ඉල්ලුම තීරණය කරන සාධක. බාණ්ඩ එක ඉල්ලුම කියන කෙනා තීරණය කරන්න බලපාන පළවෙනි සාධකය මොකද්ද? සලකා බලන භාණ්ඩයේ මිල. හඳුන්වන්නේ මොන අකුරෙන්ද? P අකුරේ. PX. X කියන්නේ භාණ්ඩයක් මොකක් හරි. ඒකයි PX කියන්නේ P. P කියන්නේ price නේ. සලකා බලන භාණ්ඩයේ මිල. සලකා බලන භාණ්ඩේ මිල අඩුයි නම් ඉල්ලන එක මොකද කරන්නේ? වැඩි කරනවද අඩු කරනවද? ඈ පුතේ වැඩි කරනවා. සලකා බලන භාණ්ඩේ මිල අඩුයි නම් ඉල්ලන එක මොකද කරන්නේ? සලකා බලන භාණ්ඩේ මිල වැඩි නම් ඉල්ලන එක අඩු කරනවා. සලකා බලන භාණ්ඩේ මිල අඩුයි නම් ඉල්ලන එක වැඩි කරනවා. දැක්කනේ ඉල්ලුම තීරණය කරන සාධක මිල. මිල අඩුයි නම් වැඩියෙන් ගන්නවා, මිල අඩුයි නම් අඩුවෙන් ගන්නවා. දෙවෙනි එක මොකද්ද? සම්බන්ධිත භාණ්ඩවල මිල. මොකද්ද හයියෙන් කියන්නේ? සම්බන්ධිත භාණ්ඩවල මිල. මෙයා හැදෙන්නේ කීයක් එකතු වෙලාද? දෙකක්. එකක් මොකද්ද? ආදේශන භාණ්ඩ. තේරුණාද? ආදේශන භාණ්ඩ. මම ගන්නම්. මම යන්නේ කඩේට සීනි ගන්න. සීනි වලට ආදේශන භාණ්ඩයක් කියන්නේ ඔය හකුරු. හරියට හරි. සීනි කිලෝ එක්කුත් රුපියල් 100යි, හකුරු කිලෝ එක්කුත් රුපියල් 100යි කියලා හිතන්නකෝ. මම සීනි අරන් එනවනේ. අපි හිතමු ආදේශන භාණ්ඩයේ මිල වැඩි වෙනවා. ඒ කියන්නේ හකුරු කිලෝ එකක් 500ක් වෙනවා. එතකොට හකුරු කාපු අයත් මොනවා කන්න දැන් එනවද? සීනි. එතකොට සීනි වල ඉල්ලුම මොකද වෙන්නේ? වැඩි වෙනවා. තේරුණාද පුතාලට මම කියන එක හොඳට අවබෝධයෙන් මේක අහගන්න. මම මේ දැන් ඉල්ලුම තීරණය කරන සාධකයි ඉල්ලුමයි අතර තියෙන මේ සම්බන්ධතාවය පෙන්වන්නේ. ආදේශන භාණ්ඩේ මිල වැඩි නම් මේ ආදේශන භාණ්ඩේ පාවිච්චි කරපුවොත් දැන් අපි පාවිච්චි කරන්න යන භාණ්ඩේ පාවිච්චි කරන්නේ. සීනි මිල 500ක් වෙලා හකුරු මිල 100ක් වුණොත් මොකද වෙන්නේ පුතේ? සලකා බලන භාණ්ඩ ඉල්ලුම වැඩි වෙනවද අඩු වෙනවද? මොකද වෙන්නේ? අඩු වෙනවා. සීනි කාපුව යනවා මිල වැඩි වෙච්ච හින්දා මොනවා කරන්නද? හකුරු කන. තේරුණාද කතාව? ඊළඟ අනුපූරක භාණ්ඩ. අනුපූරක කියන අනුඋපකාරක භාණ්ඩ නෙකුතේ. අනුපූරක භාණ්ඩ කියන්නේ මොනවද? අනුඋපකාරක භාණ්ඩ. ඔයා හිතන්න මෙහෙම. අර ෆෝන් එක ගන්න යන කතන්දරේ ගත්තොත් එහෙම ෆෝන් එක ගන්න අනුපූරක භාණ්ඩයක් විදිහට මට මොකක් ගන්න වෙනවද පුතේ? චාර්ජරයක් ගන්න වෙනව නේද? එතකොට ඔය පුතාලා මට කියන්න. අනුපූරක භාණ්ඩ වලට ලොකු මිලක් යනවා නම් සලකා බලන භාණ්ඩෙට කරන ඉල්ලුම මොකද මම කරන්නේ? වැඩි කරනවද අඩු කරනවද? අඩු කරනවා. අනුපූරක භාණ්ඩ වල මිල අඩුයි නම් මම මොකද කරන්නේ පුතේ? ගන්න යන භාණ්ඩෙට කරන ඉල්ලුම
වැඩි කරනවා. දැන් තේරුණාද අවබෝධයෙන් නේද යාළුවෝ කියන්නේ? හරි. තුන්වෙනි එක ආදායම. පුතේ පාරිභෝගිකයේ ආදායම වැඩි නම් ගන්න භාණ්ඩ ප්‍රමාණය මොකද කරන්නේ? වැඩි කරනවා. ඉල්ලුම වැඩි කරනවා. පාරිභෝගිකයේ ආදායම අඩුයි නම් ගන්න භාණ්ඩ ප්‍රමාණය මොකද කරන්නේ? ඉල්ලුම අඩු කරනවා. තේරුණා නේද කතාව? ඊළඟට පාරිභෝගිකයේ රුචිය කැමැත්ත. ඔය ළමයි කැමති චොකලට් කන්න. එතකොට වෙළඳපළට ගියාම චොකලට් වර්ග කරන ඉල්ලුම මොකද කරන්නේ? කැමැති වැඩි හින්දා මොකද කරන්නේ? ඉල්ලුම වැඩි කරනවා. ඔයාලා කැමති අකමැති කරවිල කන්න. ඒතර එළවලු තෝරද්දි කරවිල ගන්න එක මොකද කරන්නේ ඔයාලා? අඩු කරනවා. කැමති නම් වැඩියෙන් ගන්නවා, අකමැති නම් අඩුවෙන් ගන්න. ඒක තමයි පාරිභෝගික රුචිකත්වය කියලා කියන්නේ. ඊළඟ පාරිභෝගිකයාගේ අනාගතයේ මිල පිළිබඳ අපේක්ෂා. ඒ කියන්නේ මම මේ මොහොතේ ඉන්නවා. මේ මොහොත ඉඳලා අනාගතයේ මිල මොනවා වෙයිද කියලා තීරණය කරනවා. උදාහරණයක් හිතමු මේ. හෙට දවසේ හෙට කියන්නේ අනාගතයේනේ පුතා. හෙට දවසේ තෙල් මිල රුපියල් 400කින් වැඩි වෙනවා. පෙට්‍රල් ලීටරයක් 400කින් වැඩි වෙනවා. හෙට තෙල් මිල 400කින් වැඩි වෙනවා නම් අද මිනිස්සු මොනවා කරයිද පුතේ? අද පෙට්‍රල් ෂෙඩ් වල පෝලිම් පිටින් ඉඳීනේ පුතා තෙල් ගහන්න. අනාගතයේ මිල වැඩි වෙයි කියලා බයට වර්තමානයේ භාණ්ඩයට කරන ඉල්ලුම මොකද කරන්නේ? වැඩි කරනවා. කවුරු හරි කිව්වොත් එන තෙල් මිල අඩු ආණ්ඩුවෙන් කියන හෙට රුපියල් 400කින් තෙල් මිල අඩු වෙනවා. බෑනේ 400 යනවා ෂෙඩ් එකෙන් අපිට ගෙවන්නේ ඉන්නේ 300 150කින් අඩු වෙනවා තෙල් ලීටර. ඒතකොට මොකද කරන්නේ පුතේ? මිනිස්සු පිස්සෝ වගේ ගිහිල්ලා තෙල් ගහනවා. නෑ ෂෙඩ් වේලනවා නේ පුතේ. කවුරුත් තෙල් ගහන්නේ නැහැ හිට වෙනකන් බලන් ඉන්නවා. ඉල්ලුම මොකද කරන්නේ පුතේ? අනාගතේ මිල අඩු වෙනවා නම් අඩු කරනවා. දැන් තේරුණාද ඔයාලට මේක යන විදිය පැහැදිලි නේද? වැඩි. හරි. ඊළඟ එක නා පාරිභෝගිකව සංඛ්‍යාව. මාකට් එකේ භාණ්ඩ මිලදී ගන්න ඉන්න පාරිභෝගික ප්‍රමාණය වැඩි නම් ඉල්ලුම මොකද වෙන්නේ? ඉල්ලුම මොකද වෙන්නේ? වැඩි. පාරිභෝගික ප්‍රමාණය අඩුයි නම් ඉල්ලුම මොකද වෙන්නේ? අඩුයි. තේරුණාද? ඊළඟ එක නා වෙනත් සාධක. වෙනත් සාධක කියන්නේ කාලගුණික, දේශගුණික, දේශපාලන වගේ සාධක. උදාහරණයක් විදිහට වැසි සමයේ කුඩවලට කරන ඉල්ලුම මොකද වෙන්නේ? වැඩි වෙනවා. ජර්සි වලට කරන ඉල්ලුම මොකද වෙන්නේ? වැඩි වෙනවා. හොඳට පායන කාලෙට ජර්සි වලට කරන ඉල්ලුම මොකද වෙන්නේ? අඩු වෙනවා. පැහැදිලිද? අයිස් වලට කරන ඉල්ලුම මොකද වෙන්නේ? හොඳටම පායන කාලේ වැඩි. දැන් තේරුණා නේද ගන්න වෙනත් සාධක? දැන් පැහැදිලිද? හරි හලෝ. මට ඕනේ මෙච්චරයි. ඉල්ලුම තීරණය කරන සාධක කීයක් තියෙනවද පුතා? 7යි. දැන් ඔය පුතාලා මට මේ 7 කියන්න. පළවෙනි එක මොකද්ද? සලකා බලන භාණ්ඩයේ මිල. ඉංග්‍රීසි අකුර මොකද්ද? PX. දෙවෙනි එක මොකද්ද? සම්බන්ධිත භාණ්ඩවල මිල. ඉංග්‍රීසියෙන් කියන PN. එයා භාණ්ඩ කීයක එකතුවකින්ද හැදෙන්නේ? එයා කොටස් කීයකද බෙදෙනවද? මොකද්ද පුතේ කොටස් දෙක? ආදේශන භාණ්ඩයි අනුපූරක භාණ්ඩයි. නතර වෙන්නකෝ. ආදේශන භාණ්ඩයක් කියන්නේ මොකද්ද? ඒ භාණ්ඩය වෙනුවට පාවිච්චි කරන්න පුළුවන් භාණ්ඩයක්. අනුපූරක භාණ්ඩ කියන්නේ මොකද්ද? සලකා බලන භාණ්ඩය පාවිච්චි කරන්න උපකාර වෙන භාණ්ඩ. අනුපූරක භාණ්ඩ. දැන් වයිට් බෝඩ් එක පාවිච්චි කරන්න මට මොනවද ඕනේ පුතේ? මාකර් පෙන්. අන්න අනුපූරක භාණ්ඩ. සපත්තු දාන්න මට මොනවද ඕනේ? මේ ස්ටේ බොන්ඩ මට මොනවද ඕනේ? සීනි. පැහැදිලි නේද කතාව? එක දෙයක් පාවිච්චි ගන්න තව දෙයක් ඕන. පැහැදිලි නේ? ඒකට කියනවා අනුපූරක භාණ්ඩ. හරිද? ඊළඟ එක නම මොකද්ද පුතේ? හතරවෙනි එක නම මොකද්ද? පාරිභෝගිකයාගේ ආදායම. එයා හඳුන්වන්නේ මොන අකුරෙන්ද? Y අකුරින්. ඊළඟ එක නම මොකද්ද? පාරිභෝගිකයාගේ රුචිය. හඳුන්වන්නේ මොන අකුරෙන්ද? T. T කියන්නේ මොකද්ද? ටේස්ට් එක. ඊළඟ එක මොකද්ද පුතේ? පාරිභෝගිකයාගේ අනාගත මිල පිළිබඳ අපේක්ෂා. එයා හඳුන්වන්නේ මොකක් කියලාද? EX. expectation. පැහැදිලිද? ඊළඟ එක මොකද්ද පුතේ? පාරිභෝගිකයෝ සංඛ්‍යාව. පැහැදිලිද? හඳුන්වන්නේ මොන අකුරෙන්ද? N. number. අවසාන එක නම මොකද්ද? වෙනත් සාධක. මොන අකුරෙන්ද හඳුන්වන්නේ? O. ඒ කියන්නේ මොකද්ද? other factors. තේරුණාද? හරි. මේ මොකොත් මතක නැති මට දැන් හොඳ පුතාලා වගේ ඉක්මනට ගැම්මට කියන්න. ඉල්ලුම තීරණය කරන සාධක. පළවෙනි එක හයියෙන්. මිල. දෙවෙනි එක මෙහෙම ඉන්න මම ලියන්නම්. පළවෙනි එක මොකද්ද? හයියෙන් කියපන්. හරි. දෙවෙනි එක මිල ගණන්. එයා හැදෙන්නේ භාණ්ඩ කීයක්? එයා හැදෙන්නේ කොටස් කීයකින්ද? එකක් මොකද්ද? ආදේශන භාණ්ඩ. අනිත් එක හරියට හරි. තුන්වෙනි එක මොකද්ද?
පාරිභෝගිකයාගේ ආදායම. හතරවෙනි එක මොකද්ද? හරියට හරි. පස්වෙනි එක මොකද්ද? තෙත්වල කතාවක් කියන්න කිව්වේ. අනාගත මිල පිළිබඳ අපේක්ෂා. ඊළඟ එක පාරිභෝගිකයෝ සංඛ්‍යාව. ඊළඟ එක හරි ඉක්මනට කිව්වා. මොකද්ද? ඔක්කොම සම්බන්ධිත භාණ්ඩවල මිල. මෙයා කොටස් දෙකයි. එකක් ආදේශන භාණ්ඩ, අනික ඊළඟ එක පාරිභෝගිකයාගේ ආදායම. ඊළඟ එක පාරිභෝගිකයාගේ රුචිය. ඊළඟ එක පාරිභෝගිකයා අනාගත මිල පිළිබඳ අපේක්ෂා. ඊළඟ එක පාරිභෝගික සංඛ්‍යාව. අවසාන එක හරියට හරි. නියමයි. තේරුණා නේද? එහෙනම් ලියන්න පටස් ගාලා පුතේ. පටස් ගාලා ලියන්න. ඉල්ලුම තීරණය කරන සාධක 1 සලකා බලන භාණ්ඩයේ මිල. අංක 1 සලකා බලන භාණ්ඩයේ මිල වරණක් දැම්ම P. සලකා බලන භාණ්ඩයේ මිල P. 2 සම්බන්ධිත භාණ්ඩවල මිල. සම්බන්ධිත භාණ්ඩවල මිල. සම්බන්ධිත භාණ්ඩවල මිල PN. එයා බෙදා ගන්න කොටස් දෙකකට. එකක් ආදේශන භාණ්ඩ, අනිත් එක අනුපූරක භාණ්ඩ. ආදේශක භාණ්ඩ, අනිත් එක අනුපූරක භාණ්ඩ. ආදේශක භාණ්ඩ, අනුපූරක භාණ්ඩ. ඊළඟ එක තුන පාරිභෝගිකයාගේ ආදායම. පාරිභෝගිකයාගේ ආදායම. පාරිභෝගිකයාගේ ආදායම Y. වරණ තුලේ Y. ඊළඟ එක පාරිභෝගිකයාගේ රුචිය. පාරිභෝගිකයාගේ රුචිය. පාරිභෝගිකයාගේ රුචිය වරණ තුලේ T. ටේස්ට් එක. වරණ තුලේ T. ටේස්ට් එක. හරි. ඊළඟ එක භාණ්ඩයේ මිල පිළිබඳ අනාගත අපේක්ෂා. භාණ්ඩයේ මිල පිළිබඳ අනාගත අපේක්ෂා. භාණ්ඩයේ මිල පිළිබඳ අනාගත අපේක්ෂා. අනාගත අපේක්ෂා. EX expectation කියන්නේ EX. ඊළඟ එක පාරිභෝගිකයින් සංඛ්‍යාව. පාරිභෝගිකයින් සංඛ්‍යාව. පාරිභෝගිකයින් සංඛ්‍යාව. N number. අවසාන එක වෙනත් සාධක. වෙනත් සාධක O other factors. එතන පල්ලෙහා කියනවා නේද කාලගුණික දේශගුණික සාධක කියලා පුතේ ස්ත්‍රී පුරුෂ භාවයේ. එතන ලියන්න මෙම් පොඩි උදාහරණයක්. වැසි කාලයේදී කුඩවල ඉල්ලුම වැඩි වේ. වැසි කාලයේදී කුඩවල ඉල්ලුම වැඩි වේ. වැසි කාලයේදී කුඩවල ඉල්ලුම වැඩි වේ. කුඩවල ඉල්ලුම වැඩි වේ. හරි. එතකොට දැන් අපි සාකච්ඡා කරා පුතේ සෙට් එකම. ඔයා මේ අහන්න
ගෙදර ගිහිල්ලා අනිවාර්යෙන් මේ ටික නැවත බලා ගන්න. කෑ ගහන්නේ මේ ටික බලා ගන්න. ලබන සතිය ඉල්ලුම් න්‍යාය ලබන සතිය ගණන් හදන්න සෙට් වෙන අපි නෙමෙයි. ලබන සතිය ගණන් හදන්න තියෙන්නේ. ක්ලාසස් මිස් කරගන්න එපා. අනිවාර්යෙන් ලබන සතියේ තියෙනවා පන්ති සම්බන්ධ වෙන්න. හරි. එකමාරට සමීරසගේ පන්ති තියෙන එකකට යන්න. මේ එහෙනම් අලුත් යාළුවෝ ඉන්නවා නම් දැනුවත් කරන්න පුතේ. අනිවාර්යෙන් ඕක පාඩම් කරගෙන වැඩේ ඉවර කරගන්න. හරිනේ? එහෙනම් පුතේ ආයිබෝවන් නේ. හරි.